direct indirect speech එක සාමාන්‍යයෙන් newspapers වල තියෙනවා. අපි කරලා තියෙන newspapers බලුවොත් එහෙම ඔයගොල්ලන්ට ඒව හොඳට මතක ඇති සමහර ඒවා. දැන් මේ පාඩම කරන් පස්සේ තව ටිකක් ඔයගොල්ලන්ට sharp වෙනවා knowledge එක. අන්න හරි. වාර්තා කථනය. මෙහෙමත් අපි කියනවා. වාර්තා කථනය. වාර්තා කථනය. හැබැයි මේක අර අපි හිතන වගේ ලේසි නෑ වැඩි. අපිට නිකන් ඔයාලා මේ යාර කිව්වා කියලා කියන කතාව නෙවෙයි. සිංහල භාෂාවෙන් මේක ගැටලුවක් නෑ. නමුත් ඉංග්‍රීසි වල මේකේ තියෙන rules. ඉතින් මම බොහොම සරලව. දැන් මොකද මෙතන ඉන්න හැම ළමයෙක්ම tenses ඉගෙනගෙන තියෙන්නේ. දැන් කවුරු හරි tenses හරියට ඉගෙනගෙන නැත්තම් tenses බැරි නම් මේ පාඩම කරන්න බෑ. මොකද tenses knowledge එක නැතුව මේ පාඩමේ අඩියක්වත් ඉස්සරහට යන්න බෑ. හොඳට මතක තියාගන්න. ඒ නිසා tenses knowledge එක අනිවාර්යයි. දැන් මෙතන tenses ඉගෙන ගන්න නැති ළමයෙක් ඉන්න විදියක් නැහැ. හැමෝම active passive ඉගෙන ගත්ත ළමයි තමයි මෙතන ඉන්නේ. ඒ tense දැන් මොකද මේ පාඩමේ අරමුණ? මේ පාඩමේ අරමුණ තමයි භාෂාවේ ප්‍රවීණත්වය. දැන් සාමාන්‍ය පෙළ විභාගයේ අනිවාර්ය ප්‍රශ්නයක්. උසස් පෙළ විභාගයේ අනිවාර්ය ප්‍රශ්නයක්. විශ්වවිද්‍යාල සිසුන්ට අනිවාර්ය ප්‍රශ්නයක්. ඒ වගේම බාහිර පාස් සිසුන්ට සමහර අවුරුදු වල හුත්තටම ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක්. අපි දන්නේ ඊළඟ පේපරේ මේක එනවද නැද්ද කියන එක. බැරි වෙලාව සිලබස් එකේ තියෙනවනේ. සිලබස් එකේ තියෙනවා මේ පාඩම තියෙනවා පැහැදිලි. ඒතර මේක දන්නේ නැතුව විභාගයට යනවා කියන එක ඩේන්ජරස්. ඒ නිසා පාඩමට සූදානම් වෙලා භාෂාටක ලෑස්ති වෙලා ලියුමට ලෑස්ති වෙලා රචනාවට ලෑස්ති වෙලා යනවා කියන්නේ එයාට කොන්ෆිඩන්ස් තියෙනවා. භාෂා ප්‍රවීණත්වයක් තියෙනවා. ඒක නිසා ඒක අන්නේ මම හිතන විභාගයට ආවන්න නැතත් භාෂා ප්‍රවීණත්වය සාමාන්‍යයෙන් ඩිරෙක්ට් ඉන්ඩිරෙක්ට් ස්පීච් එකක්වත් ළමයි දන්නේ නැත්නම් වැඩක් නැහැ. ඉතින් මේ උපාධියක් කරලා මොකද මේක දැන් ඔයාලට හිතෙන්න පුළුවන් එතකොට සර් මේවා නිකන් මේ භාවිතා කරනවද නැත්නම් නිකන් ආතල් එකට පන්න එකට ඉගෙන ගන්නවද? නෑනේ දැන් මේක ඉගෙනගෙන අපි නිවුස් පේපර් දෙක තුනක් කරත් එහෙම මේක පැහැදිලිවම තියෙනවා. දැන් අර කලින් පත්‍ර කරනකොට ඔයාලට සමහරට හම්බුණාට තේරෙන්නේ නැහැ මේක ඍජු කතනේ වක්‍ර කතනේ. ඒ කියන්නේ මේ ඍජු කෙනෙක් කියලා තියෙන දේ කෙලින්ම කියලාද වක්‍රව කියලාද ඍජුව කියලාද කියලා ඔයාලට ප්‍රශ්න එන්න පුළුවන්. එනිසා අපි බලමු අද මේ පාඩම මොකක්ද කියන එක. දැන් අදහසක් ආවද? සාමාන්‍යයෙන් අදහසක් ආයි මම ටික අදහස එන විදියට ගන්නවා. හරි. ඔවුන් තියෙන බොහොම අවධානයෙන් දැඩිව බලාගෙන ඉන්න පිළිතුර. දැඩි අවධානයක් දෙන්න උත්සාහ කරන්න. ඒ වගේම හෙට උදේ පේපර් ක්ලාස් එක තියෙනවා. ඒකෙදී paper class එකේදී WH question ඒ වගේම අනිවාර්ය ප්‍රශ්න WH question paper සාකච්ඡා කරනවා. direct indirect speech paper සාකච්ඡා කරනවා. ඒ වගේම bar graph එහෙම සාකච්ඡා කරනවා. රාජකාරී ලිපිය සාකච්ඡා කරනවා. ඉස්සරහට විභාගයක් එනවා නම් බය වෙන දෙයක් නැතුව අපේ ළමයින්ට ගිහිලා confidence ඇතුව paper එකට මුහුණ දෙන්න පුළුවන්. පට්ට knowledge එකක් එක්ක සුපිරිම තත්ත්වයක් එක්ක යන්න පුළුවන් තත්ත්වය අපි කරලා තියෙනවා. අපි කාටවත් අසාධාරණ වැඩ කරලා නැහැ. මගේ පන්ති ආපු ළමයෙකුට ටෙන්සස් ටික පුළුවන්. ලියන්න කියන සාමාන්‍යයෙන් පුළුවන්. අඩුම තරමේ වාක්‍යයක් ලියන්න පුළුවන්. මෙලෝ හසරක් බැරි එකෙකුට පවා. ඒ ඩෙවලොප්මන්ට් එක බලන් ඉන්නකොට එන එක. පොඩ්ඩක් ඉවසලා ඉන්න ඕනේ. right okay එහෙනම් අපි බලමු පොඩි ආරම්භයක් පොඩියට ගමු මේ මොකක්ද මේ කියන කතාව කියනකට පොඩි කතන්දර ටිකක් මම ගන්නම්. මේකේ rules තියෙනවා. දැන් ඔය reported speech ගත්තාම කොටස් වලට බෙදනවා. දැන් reported speech විවිධ කොටස් වලට බෙදනවා. පළවෙනි එක තමයි මම කියන්නේ මේ normal. ඒ කියන්නේ මේ normal way එකක් තියෙනවනේ. ඒ කිව්වේ සාමාන්‍ය ස්වභාවයෙන් reported speech කියලා එකක් තියෙනවා. normal way. ඒ කියන්නේ කෙනෙක් කිව්ව මම ඒක උදාහරණයක් අරන් පෙන්නන්න normal way එක. බොහෝ වෙලාවට මේ වගේ එකක් આવොත් ගොඩ සාමාන්‍ය ස්වභාවයේ පැසිව් මේ direct indirect speech එක reported speech එක සාමාන්‍ය ස්වභාවයෙන් කිව්වේ මොකද්ද? ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම මම මෙහෙම කිව්වොත් එහෙම දැන් මම මෙහි කියනවා ඔයාලට ටියුට් එකක් දීලා තියෙනවා
ඒකේ උදාහරණ මම ගන්නම්. දැන් එහෙම අරගෙන නැත්තම් හෙට විතර ගන්න. ඒක ගැටලුවක් නෑ. අද මම ටියුට් එකට වඩා උත්සාහ කරන්නේ ඔයාලට කියලා දෙන්න. ඊට පස්සේ ඔයා ටියුට් එක ගන්න. print out ගන්න හෙට විතර ගන්න. අරගෙන ගොඩක් වැඩ තියෙන එක කරන්න. අද කරන්නේ මේක ආරම්භයක් දෙන්නේ මම. පොඩි ශක්තියක්, පොඩි හයියක් නැගී හිටින්න. අර බැරි කොටසට පුළුවන් වෙන්න පොඩි අඩිතාලමක්, තල්ලුවක් කරන්න. ඉතින් මේක හරහා අර නිකන් අර ඉන්ජෙක්ට් කරනවා වගේ කරන්නේ මම. ඉන්ජෙක්ෂන් එකක් වගේ. සාමාන්‍ය පැක් ජොයින් වුණාම ඔයාලට තේරෙයි මේ පාඩම මම හිතන්නේ පොඩි කාලේ මේ වෙපා වෙලා ඉගෙනගෙන නැති. අතරම සර් මම මේ 4 වතාව මේ පාඩම ඉගෙන ගන්න. ඒක තමයි. අවුලක් නෑ නේද නදී? 4 වතාවක් ඉගෙන ගත්තට ගවුලක් නෑ නේද? මං කියන්නේ නදී මං දන්නවා GL නදී කියන්නේ දැන් කාලයක් තිස්සේ ළමයි අපේ පන්ති ඉන්නවා. මං හිතන්නේ යා උදේ මෝර්නින් ක්ලාස් වල පවා ඉඳලා දැන් ඒ ළමයට එකම පාඩුව තියෙන්නේ විභාගයක් නැති එක විතරයි. ඒ ළමයා දක්ෂ ළමයෙක් මේකට ඇවිල්ලම පට්ට විදිය නොලෙජ් එකක් අරගෙන ඉන්න ළමයෙක්. යා ටීචර් කෙනෙක් ඇත්තටම. ඔව් GL නදී කියන්නේ හොඳ ළමයෙක්. මම දැන් ගුරුවරියා විභාගයක් බලාපොරොත්තු වෙන ළමයි. ඒ එහෙම ළමයි මෙතන ඉන්නවා. ගුරුවරු ගොඩාක් ඉන්නවා. හරි. ඉතින් ඒක තමයි ඒ ළමයට දැන් අඩුව තියෙන මම ප්‍රාර්ථනා කරන්නේ පන්ති හැමදාම එන්න ලැබෙන්න එපා. මම මගේ ප්‍රාර්ථනාව ඔයගොල්ලෝට ඉක්මනට විභාගයක් ඇවිල්ලා වැඩේ කරලාගෙන ඔයගොල්ලෝට උපාධියක් ලබන්න අවස්ථාව තමයි තියෙන්නේ. රයිට්. ඉතින් නැවත නැවත මතක් කරගන්න මේක විශේෂත්වයක්. අපේ පන්ති වල තියෙන තවත් විශේෂත්වයක් තමයි අපේ පන්ති වල තවත් විශේෂත්වයක් තමයි නැවත නැවතත් මතක් වෙනවා. ඒක නිසා මේ පාඩම නැති කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඒව ඉස්සරහ දැන් ගන්න මේ ළමයි නිකන් ටෙන්සර්ස් අහන්න මෙතන මාර සුපිරි ප්‍රවීණයෝ ඉන්නවා. මගෙන් ඉගෙනගෙන අර පත්තර මම ඔය කියන් ගියාට සමහර ළමයි ඉන්නේ පත්තර උත්තර කියවන්න පුළුවන්. ඒත් අපි කරලා ඒගොල්ලෝ මාර ප්‍රවීණ. මන්ට මේ මිනිස්සුත් දැන් පන්ති දාගෙන උගන්නන තත්ත්වෙට සමහර ළමයින්ගේ තියෙනවා. හරි. අන්න ගන්න සරල උදාහරණයක් ගන්න. මේ normal way එක. මේක කිසිම අවුලක් නැහැ මේ පැසිව් එක. normal passive voice එක කිසිම අවුලක් නැහැ. දැන් මම මෙහෙම ගත්තොත් එහෙම මම ටියුට් එකකුත් දීලා ඇති. අපි ගත්තොත් එහෙම බලන්න මේ ටියුට් එක Mr. Pereira said මම පොඩි අදහසක් ගන්න. Mr. Pereira කියනවා මෙහෙම කතාවක්. Mr. Pereira said ඒ කියන්නේ කිව්වා. හරිද? මෙන්න මෙහෙම එන්න ඕන. සාමාන්‍ය. අර විදිහින්ද ඉන්වර්ටඩ් කමා. ඒක දානවා I am very මොකද්ද? tired කියලා. ඔන්න බලන්න මේක දිහා. මොකොත් හිතන්නේ නැතුව මේ වාක්‍ය දිහා බලන්න. මොකද්ද මේකෙන් කියන්නේ? Mr. Pereira කිව්වා I'm very tired කියලා. දැන් සමහරලාට Mr. Pereira says කියලා තේනවා. Mr. Pereira says කියලා આવොත් එහෙම මේක past tense එක මෙතන කෙලින් මෙතන මේ දැන් කියන මොහොතේ කියන එකක් තමයි ගන්න. ඉතින් සාමාන්‍යයෙන් අපිට එන්නේ Mr. Pereira said කියලා එන්නේ. ඒ කියන්නේ කිව්වා I'm very tired. මට ගොඩක් මහන්සි කියලා මේ කිව්වා. හරිද? මේ කිව්වා. ඒක හොඳට තේරුම් ගන්න වර්ධින අවස්ථාව මෙතන. I am very tired. අද මම මේ පෙන්නන්නේ මට මේවා පුළුවන් සීමාව නෙවෙයි. මට මේක අනන්තෙට පුළුවන්. මම ඕගොල්ලොන්ට පුළුවන් සීමාවෙන් පටන් අරගෙන හැමෝම ගොඩ දාන මට්ටමින් තමයි කතා කරන්නේ. ඉතින් මම ප්‍රාර්ථනා කරන්නේ මේවා මේ මුකුත් වෙන්නේ නැතුව ග්‍රැමටික් ඇවිල්ලා දැන් අපි අර ඩෙල් ක්ලාස් එකේ කැම්පස් එකේ ළමයින්ට ආයි මම උගන්වපු ටික එහෙම ආවා. දැන් ග්‍රැමටික මම දන්නවා විශේෂයෙන් මේ සැරේ වුණත් ග්‍රැමටික අනිවාර්යයෙන්ම ඒ අර දැන් අපි කළා සමහර අය උදේ නැගිටලා පන්තියට එන්නේ නැහැ නේ. ඒ අය මට දන්නේ එයාගේ ප්‍රතිඵල ඒ අය බුද්ධි විදේවි. ඒක අපිට අදාළ දෙයක් නෙවෙයි.
මොකද ඇඟිල්ලෙන් යන යන්නේ මේ පන්ති වල ඉන්නේ කියලා අපිට එහෙම කතා කරන්න බෑ ළමයි. දැන් මේ වෙන්නේ ඉන්නේ පොඩි ළමයි නෙවෙයි. Mr. Pereira said I am very tired me. දැන් මේක ඇවිල්ලා simple present tense එකක්. I am very tired. දන්නවනේ simple present tense එකේ මේක non action එකක් නේ. action එකක් නෙවෙයිනේ tired. මහන්සි tired. I am very tired. අපි කියන I am dead කියලා මහන්සි කියන එක. Mr. Pereira said කිව්වා. කිව්වනේ. මේ said කියලා තිබ්බොත් එහෙම අපි tense එක වෙනස් කරන්න ඕනේ ඉස්සරහ tense එක. දැන් මේක ඇවිල්ලා කෙලින්ම මොකක්ද මේකට අපි කියන්නේ? reported speech එකේ මේකට අපි කියනවා මොකක්ද? මෙන්න මේ scene එක කියන්නේ මේ ඍජු. මේ ඍජු හරි නේද? මේකට කියනවා මෙන්න මේ Mr. Pereira said I'm very tired. ඍජු එක. අර වක්‍රත් එමන් මොකද වක්‍ර කියන්නේ indirect එක. ඒ කියන්නේ direct නෙවෙයි indirect. අපි මේක සාමාන්‍ය ස්වභාවය දිනදා කියනනේ කෙලින්ම කියන්න. වක්‍රතා. කෙලි කතා. එහෙම කතා කරන්න වාක් මට කෙලින්ම කියන්න. වට යන්න එපා. අන ඍජු කතා. ඒ වගේම වක්‍ර කතා. මොන වක්‍රව කියන්නේ. දැන් අපි වක්‍ර එකක් තියෙනවනේ මෙතන. අන්නේ වක්‍ර එක කියනකොට අපිට ඕන විදිහට කියන්න බෑ. දැන් මේ මෙතන Mr. Pereira said I'm very tired කියලා අවුලක් නැහැනේ. Mr. Pereira කියන එක කෙලින්ම. හැබැයි අපි හිතන්නේ අපි ගමනක් යනවා. මිනිස්සේ Mr. Pereira පාරේදී හම්බ වෙලා අපිට කියනවා I am very tired කියලා. ඔව්. පාරේදී හම්බ වෙලා කියනවා මට ගොඩක් මහන්සි කියලා කවුද කියන්නේ Mr. Pereira. අපි ගෙදර ඇවිල්ලා අපේ අම්මට ගෙදර අයට කියනවද Mr. Pereira කිව්වා I am very tired කියලා. Mr. Pereira I am very tired. I am very tired කියලා අපි එහෙම නෙවෙයි කියන්නේ. සිංහලෙන් කිව්වා Mr. Pereira කිව්වා මට මහන්සි කියලා නෙවෙයි අපි සාමාන්‍යයෙන් කියන්නේ. ඔක දැන් විශේෂයෙන්ම කතනයට වඩා ලියනකොට බලපාන. දැන් සිංහල භාෂාවෙන් කතා කරනකොට අවුල Mr. Pereira කිව්වා මට මහන්සි කියලා. දැන් නැත්තම් අපි කියන්නේ ඔය එක කියලා ඍජු එක. වක්‍රයෙන් අපි කිව්වොත් කියන්නේ Mr. Pereira කිව්වා මේ Mr. Pereira මහන්සි කියලා. එයාට මහන්සි කියලා කිව්වා. එයාට මහන්සි කියලා කිව්වා. එහෙම නේ කියන්නේ කියලා කිව්ව එක ගන්න said එකේ. දැන් මේ එතකොට මෙතන කරන්න තියෙනවා දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි tenses 12ක් තියෙනවානේ. මේ tenses 12 වෙනස් වෙනවා. ඒකයි ප්‍රශ්නේ. අන්න එතන පොඩි අවුලක් තියෙනවා. මේ normal way එක මම කියන්නේ. normal එක tenses 12 මොකද වෙන්නේ? වෙනස් වෙනවා. යන්නෙම past tense එකට. තේරුන්නේ නැහැ නේ. මම මෙහෙම ගන්න. දැන් tenses 12ක් තියෙනවනේ. දැන් මේ වාක්‍ය බලන්න. මොකද මේ වාක්‍යයෙන් කියන්නේ? Mr. Pereira said I am very tired. Mr. Pereira කිව්වා මට ගොඩක් මහන්සි කියලා. හරිද? එතකොට අපි මේක ගන්නේ අර I am very tired කියපු එකේ අනිවාර්යයෙන් වෙනස් කරන්න ඕන කීපයක් කියනවා. ඔන්න පළවෙනි එක වෙනස් කරන්න ඕන එක. උත්තර මතක තියාගන්න. මොකද පළවෙනියෙන්ම වෙනස් කරන්න ඕන අපි tense එක. tense එක අනිවාර්යයෙන්ම change කරන්න ඕන. tense එක change නොකර කිව්වොත් සම්පූර්ණ බෑ. හරි නේද? එහෙනම් පළවෙනි එක ඔයා direct speech එකක් indirect කරනවා. ඕනනම් ලියා ගන්න රටපෑන. ඍජු කතනයක් වක්‍ර කතනය කරනකොට සාමාන්‍ය ස්වභාවයේදී. ඒ කියන්නේ normal way එක. ඍජු කතනයක් වක්‍ර කතනයක් කරනකොට normal way එකේදී. හරි. ඍජු කතනයක් වක්‍ර කතනයක් කරනකොට normal way එකේදී. එහෙනම් සාමාන්‍ය ස්වභාවය. ඍජු කතනයක් වක්‍ර කතනයක් කරනකොට සාමාන්‍ය ස්වභාවයේදී පළවෙනි දේ තමයි tense එක වෙනස් කරන්නේ. tense එක වෙනස් කරන්නේ. හරි. tense එක මොකද කරන්නේ? වෙනස් කරන්නේ. එවෙනි එක තමයි pronoun තියනවා නම් if there are pronouns it should be changed. pronouns තියනවා නම් මොකක්ද දැන් මේ pronoun කියන්නේ වා බලන්න pronoun කියන්නේ මොනවද කියලා. මේ I තියනවා නම් she තියනවා නම් he තියනවා නම් they තියනවා නම් we තියනවා නම් මේවා change වෙන්න ඕන. ලියා ගන්න ඊළඟ කරුණ. මොනවද change වෙන්න ඕන?
ආයි මෙහෙම ඉගෙන ගන්න හම්බ වෙන්නේ වෙන ආත්මික. ඒක නිසා මේ ආත්මේ හරියට ඉගෙන ගන්න. ඒක හොඳට මතක තියාගන්න. tenses ඊට පස්සේ pronoun වෙනස් කරන්න. tenses change කරන්න. pronoun එක change කරන්න ඕන. I කියන එක I'ම කියන්න බෑ. change කරන්න ඕන අනිවාර්යෙන්. බොහෝ වෙලාවට ඊළඟට change වෙනවා some adverbs. සමහර adverbs change වෙනවා. උදාහරණයක් ගත්තොත් එහෙම tomorrow කියලා next day කියලා ago out මේව change වෙනවා. tomorrow කියන එක change වෙනවා. yesterday කියන එක change වෙනවා. some adverbs ඔක්කොම නෙවෙයි. sometime ආව කියලා past tense sometime කියන එක change කරලා always දාන්නේ නැහැ. always කියන එක change කරන්නේ නැහැ. ඒ සාමාන්‍යයෙන් ආවොත් එහෙම දැන් yesterday කියන්නේ adverb එක. tomorrow කියන්නේ adverb එකක් විදිහට ගන්න. day කිව්වොත් this day that day මේ වගේ පොඩි වෙනස්කම් ටික ඉතර ඔලුවට ගන්න එපා හිතන්න එපා. කොහොම සරලව පොඩ්ඩක් පොඩි ඔලුවට දාගෙන කොහෙම යනකොට පාඩම තාවත්ම සරලව තේරෙන්න ගන්නවා. පොඩි හිතන්න දෙයක් නැහැ. හිතන්න ඕනේ නැහැ. ඉතින් මගේ මේකට අහන් හිටියනම් හොඳටම ඇති. මොකුත් දඟලන්න ඕනේ නැහැ. tenses එක එහෙනම් වෙනස් කරන්න. අපි බලමු උදාහරණ. pronoun වෙනස් කරන්න ඕනේ. I ආවෝ she ආවෝ ඒවා පොඩ්ඩක් වෙනස් කරලා ගන්න. adverb සමහර වෙලාවට විතරයි. ඔච්චරයි මහ දෙයක් නෑ. දැන් අපි මේක අපි බලමුද හදන විදිය. එහෙම වෙනස් කරමුද? ඔන්න බලන්නකෝ මම හදලා පෙන්නන්න. ඕකේ ඔන්න බලන්න. Mr. Pereira දැන් බලන්න මේ වාක්‍ය දිහා. Mr. Pereira said I am very tired. මුලින්ම tense එක මොකක්ද කියලා හඳුනගන්න. දැන් මුලින්ම වෙනස් කරන්න ඕන tense එක. මොකක්ද tense එක කියන්නේ? දැන් කියන්නේ මට මොකක්ද උත්තර දෙන්න අර මම මේ මයික් ඔන් කරන් කරදර පිස්සු නටන නිසා තමයි මෙහෙම කරලා තියෙන්නේ. හරිද? මොකද මට අර කන්ටිනියු කරන් යන්න බෑනේ. මම කැමති නැහැ අනවශ්‍ය දේවල් කතා කරන්න අනවශ්‍ය බයිල පම්පෝරි විකාර මනස්ගත පොළොමුරොන්දන් ගුම් කතා කියාගෙන ළමයින්ට මේව කරගෙන ඒ මං කැමති නැහැ. ඒ වගේ ළමයින්ගේ පැත්තෙන් අනවශ්‍ය ශබ්ද එනවට මං ආසත් නැහැ. මං කැමති ඩීසන් එකට. මේ ළමයිට ගොඩාක් අය කැමති ඒකට. ඒකෙන් මං එහෙම කරලා තියෙන්නේ. ඒක නිසා මේ මැසේජ් එහෙම එවන්න පුළුවන් තරම් හැම දෙයක්ම අහන්න. ඔව් very good. present simple. එතකොට present simple එක තමයි මේ අපි ගමු නිකන් simple ගමු. හරි simple. ඔන්න simple present. හරිනේ. හොඳට තේරුම් ගන්න. මේ මෙහෙම බේසික් තේරුම් අරගෙන ලොකුවට යන්න. කිසිම අවුලක් නැහැ. දැන් මම කියන්නේ ළමයින්ට ඕගොල්ලෝ ඩිප්ලෝමා කරන්න. මගේ පන්තියට එන්න ඩිප්ලෝමා කරන්න. මොකද ඩිප්ලෝමා කරත් එයාට මගේ පන්තිය තමයි හොඳ. ඩිප්ලෝමාව කරන සර්ටිෆිකේට් එක. ඒ වගේ මෙයාට සාමාන්‍ය ළමයෙකුට මං කියන්නේ හැම ළමයෙකුටම නෙවෙයි. දැන් සමහර ළමයි ඉන්නේ ගොඩක් ඇඩ්වාන්ස් ළමයි. ඉතින් ඇත්තට මේ ළමයින්ට passive present simple නෙවෙයි මේක. හරිද? passive present මේක passive එකක් නෙවෙයි. I am very tired. passive නෙවෙයි. ඔව් simple present non action එකක් අන්න හරි very good. non action આવොත් හරි ලේසි change කරන්න. මං කිව්වේ අර ඩිප්ලෝමා ලෙවල් එකේ ඉඳලා බයි ඉන්නවා. ඒ කියන්නේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ. ඒ ළමයින්ට එතනින් එහාට යන්න පුළුවන්. දැන් අපි මේ වැඩ පිළිවෙල කරන් යන්නේ එක්සෑම් එක ටාගට් කරලානේ. විශේෂයෙන්ම බාහිර උපාධි විශ්වවිද්‍යාල සිට ඒ දෙකම එක වගේ ලයින් එකේ යන්නේ. ඉතින් ඒ එකම ඩිපාර්ට්මන්ට් වලින් හදාන්නේ. ඉතින් එහෙම තමයි යන්නේ. අර අභ්‍යන්තර බාහිර කියලා එකක් මේ හදාගත්තනේ අපස්සේ. ඒ තුල. ඒතර ඒක නිසා ඇකඩමික් පැත්ත තමයි අපි ගොඩාක් කතා කරන්නේ. ඇකඩමික් ළමයෙකුට මේක සම්පත් කරගන්න පුළුවන්. දැන් tenses simple present tense එකනේ පැහැදිලිව තියෙන I am very tired. කියන්නේ මේක තමයි ක්‍රියාවක් නෑ adjective එකක් තියෙන. දැන් ගොඩක් ළමයි දන්න action non action. ඒලා අය දන්නවා කියන්න දෙයක් නෑ. එහෙනම් මෙතන I change කරන්න ඕනේ. pronoun එක change කරන්න ඕනේ පැහැදිලිවම. verb එක change වෙන්න ඕනේ. tense එක change කරනවා කියන්නේ verb එක change කරන එකනේ. එහෙනම් simple present tense එකේ මොනවා හරි ආවොත් වාක්‍යයක් වක්‍රකතරයෙන් කියනකොට මොකද වෙන්නේ? නිතරම ඉහළට යන්නේ. ඒ කියන්නේ අතීතයට යන්නේ. එහෙනම් simple present නම් අනිවාර්යෙන් මොකද වෙන්න ඕනේ? මොකද වෙන්න ඕනේ? මොකකින්ද අපි කියන්න ඕනේ? කියලා ඉවරයි.
මිස්ටර් පෙරේරා කියලා ඉවරයි. එහෙනම් මොකක්ද කියන්න ඕන? මොකකින්ද අපි කියන්න ඕන? very good simple past tense එකකින්. past tense එකකින් අපි කියනවා. අන්න change වෙන විදි. එහෙනම් අපි වාක්‍ය හදන්න ඕන past tense එකෙන් පැහැදිලිව. තේරෙනවද? එහෙනම් මෙන්න බලන්නකෝ වෙන්නේ. මෙතන කොහොමද බලන්න වෙන්නේ? Mr. Pereira said එහෙනම් අපි මේක change කරනවා. Mr. Pereira said that දාන්න ඕන that. ඇයි ඒ that දාන්නේ? කියලා කිව්වා. මේ that එකේ meaning එක කියලා බව කියලා. මේකේ meaning දෙකක් තියෙනවා. බව කියලා එකක්. අනිත් එක තමයි that tree අර ගහ. අපි ඒක අවස්ථාව අනුව තීරණය කරන්නේ. අර ගහ that tree. නිකන් අපි කියන that බව කියලා. Mr. Pereira said that බව කියලා. එහෙනම් I am very tired වෙන්න විදියක් නැහැ වක්‍ර කතනයේදී. ඍජු කතරේ එහෙම උනාට එහෙනම් මෙතෙන්දී මේ I එක මොකද්ද වෙන්න ඕන කියන්නේ? මේ I කියන්නේ කාටද? I කියන්නේ Mr. Pereira හොඳට තේරුම් ගන්න. I කියන්නේ Mr. මේක දැන් මෙහෙම උනාට ඉස්සරහට යනකොට වැඩි සංකීර්ණයි. ඉස්සරහට මැදින් ජොයින් වෙලා මේ වුණ ගම අංජ බජල් වෙනවා. හරිනේ? ඒක නිසා හුද්දට ඔළුවට දැන් තේරෙනවා නා අවුලක් නැහැ. ඉස්සරහට ගියම මේක අමාරු වෙන්නේ නැහැ. මේ normal passive voice එක normal indirect මේ direct speech එක. right? Mr. Pereira ඇතුලේ ඉන්නේ I නේ. එහෙනම් අපි කියන්න ඕනේ he කියලා. ඇයි ඒ? හරි ඉතින් Mr. Pereira අපේ පේන මේ මිනිහෙක්නේ, පිරිමි මිනිහෙක්නේ. එතකොට එහෙනම් මෙතන pronoun එක මේ I කියලා ගත්තේ එක පුද්ගලයෙක්නේ. හරි එතකොට අපි ගෙදර ඇවිල්ලා I කියන්නේ නැහැනේ. අපි කියන්නේ ඌ පුට මහන්සි කිව්වා. එහෙනම් අපි he ගන්න. අනරුට මහන්සි කියලා කිව්වා. එතන Mr. Pereiraට මහන්සි කියලා කිව්වනේ. අන්න Mr. Pereira said මොකද කියන්නේ? said that Mr. Pereira said that Mr. Pereira said that he එහෙනම් ගන්න බෑ මොකක්ද දෙන්න අතීත කාලේනේ සාමාන්‍යයෙන් හොඳට මතක තියාගන්න ටෙන්ස් එකක් විතරක් අපි වෙනස් කරන්නේ ක්‍රියාවෙන් තේරුන්නේ නැද්ද අර වරණ කිල්ල තේරුන්නේ නැද්ද I do something I am doing something I have done something I have been doing something I did something I was done something I was doing something I had done something I had been doing something I will do something I will be doing something I will have done something I will have been doing something වර්ණ කීමේ මතකනේ ඉතින් ওই වර්ණ කීමේදී වෙනස් වෙන්නේ ක්‍රියාව විතරයි ඉතින් am is ආයතන නම් was වදාන එච්චරයි මම මේ ලිස්ට් එක දෙන්න Mr. Pereira said that he was very tired කො බලන්න මේකේ තේරිච්චයි මේකේ තේරුණාද නැද්ද ආනරා මේ වගේ පොඩි දෙයක් මේක තේරුණා නේ ඉස්සරහට යන්න පුළුවන්. හරි. Mr. Pereira said that he was very tired. තේරුණානේ? අවුලක් නැහැනේ. මේක ලියාගත්තත් යම නැහැ ලියාගෙන මෙතඩ් එක අල්ල ගන්න. මොකද්ද මෙතඩ් එක? ටෙන්ස් එක වෙනස් කරනවා pronoun වෙනස් වෙනවා adverbs තිබුණොත් සමහර ඒවා වෙනස් වෙනවා හරි නේද right එහෙනම් අපි ටිකක් යමු චුටි ඉස්සරහටනේ දැන් මේක ඇවිල්ලා normal මේ direct indirect speech එක normal way එක අපි එහෙනම් පොඩ්ඩක් බලමු ඊට පස්සේ මොනවද තියෙන්නේ කියලා මම නිකන් උදාහරණයක් කියන්නම් ඊට පස්සේ තියෙනවා මේ questions වර්ග දෙකක් තියෙනවා එකක් WH question ඔන්න වැඩේ මේක ඉගෙන ගන්න ඕනේ WH question අවුලක් නැහැනේ මේ පාඩම් දෙකම එකට සම්බන්ධයි අනිත් එක yes no question ඔන්න එහෙනම් WH question කියලාත් එකක් තියෙනවා reported speech එකේ හරි ඒ කියන්නේ දෙක WH question and yes no questions. ඒක දැන් මම කතා කරන්න යන්නේ. මම අද කතා කරන්නේ පළවෙනි බේසික් ලෙවල් එකේ විතරයි. ඒකට උදාහරණයක් මම මේක මොකක්ද කියලා හඳුනගන්න.
ඉවර නැහැ. imperatives කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ විධික්‍රියා කනු බොනු මේවත් කියන ස්වභාවයක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් එන වඩුවේ නමුත් අපි එකක් ඉගෙනගෙන ඉන්න ඕන. right මම කැමති නැහැ මේ ඔක්කොම මගහැරලා යන්න. මොකද මේව හොඳට ඉගෙනගෙන ගියොත් එහෙම අපි හැමදේම අඩුවක් නැතුව දෙන්න එපා. right full package එකම දෙන්න ඕනේ. ඒක imperatives නෑ WH question නැතුව නිකන් අර වගේ මේව කාටත් කරන්න පුළුවන් නේ. නමුත් මෙන්න මේක තමයි බලා ගන්න ඕනේ. WH question එක වැඩේ අමාරුයි yes no අමාරු. ඒක අල්ලගන්න ටිකක් ඔළුව පාවිච්චි කරලා වැඩ කරන්න. ඉතින් එතෙන්ට යන්න තමයි පාර කපන්නේ. ගොඩක් අභ්‍යාස කරලා ටිකක් මහන්සි වෙන්න ඕනේ වැඩ. ඉතින් අපි මේක මුලින්ම කතා කරමු. rules මොනවද මේ basic level එකේදී? සාමාන්‍ය level එකේ තියෙන පළවෙනි rule එක තමයි tenses වෙනස් වෙන්න ඕන විදිහ. එහෙනම් අපි බලමු tenses වෙනස් වෙන්නේ කොහොමද කියලා නේ. අපි මම පොඩි දෙයක් කියන්නද. දැන් ඔය tenses වල මම උපක්‍රමයක් කරන්නයි. මයික ටියුට් එකක් දැම්මකට උපක්‍රමයේ තියෙන ටියුට් එක මයික වලට දාන්න. දැන් මෙහෙම ගත්තොත් එහෙම මේ බලන්න නිකන් චුට්ටක් මෙතන බලන්න ඊට පස්සේ මම ලියන්න. ලියලා පෙන්නන්නම් කොහොමද. මේ බලන්න. simple present tense නම් ඒ කියන්නේ අපි හිතමු ඍජු කතනය තියෙන්නේ. කෙලින් කියන්නේ I always drink coffee. she said. ඒ කිව්ව මම නිතරම බොන්නේ coffee කියලා. මේ simple present tense කියන්නේ අය කියන එකනේ. හරි. ටියුට් එක නැතුණාට කමන්නේ. ටියුට් එක නැති අය කලබල වෙන්න එපා. මම මේක ලියන්නම්. මම මේ නිකන් උදාහරණ නිකන් පෙන්නන්නේ. simple present tense නම් simple past tense එකෙන් තමයි කියන්න ඕන අපි අනිවාර්යයෙන්. direct එක simple present නම් වැඩි හරියක් ඕනේ නැහැ. reported speech එක මොකෙන්ද කියන්න ඕන? වාර්තා කරන්නේ කොහොමද? අපි ගෙදර ඇවිල්ලා කියන්නේ කොහොමද? මිනිහෙක් පාත්තේ simple present tense එකෙන් අපිට වාක්‍යයක් කියන්න. අපි ගෙදර ඇවිල්ලා කියන්න ඕනේ simple past tense එකෙන්. දැන් හරිනේ. මේක මතක තියාගන්න අමාරු නෑ. අර 12ම දානවා. නිතරම යන්නේ past tense එකට යන්නේ. දැන් බලන්න present continue past continue. හරි. හරි ලේසි මතක තියාගන්න. past tense නම් past tense එකේ උපරිම අවස්ථාව තමයි past perfect එක. ඒ කියන්නේ අතීත පූර්ව ක්‍රියාව. තේරුණේ මං කියන්න. present perfect නෑ ඒත් past perfect. මේ past perfect ගොඩක් වෙන මොනවද? simple past නම් past. මේ past perfect. present perfect නම් past perfect. past perfect නම් ඒත් past perfect. present perfect continue නම් past perfect continue. past continue නම් past perfect continue. දැකනේ past perfect continue ගොඩක් එනවා. අල්ලගන්න එක. future දැන් will be આવොත් would be. මම මේකට කියන්නද ලේසි ක්‍රමයක්. දැන් මෙහෙම කිව්වට ළමයින්ට තේරුම් ගන්න බෑ මේක. නිකන් වචන ටිකක් විතරයි. මමත් ඔය වචන කියලා ඕගොල්ලෝ අහන්න. දැන් මම මේකට කල්පනා කරා වෙන ක්‍රමයක්. දැන් simple present tense ගත්තොත් එහෙම සාමාන්‍ය action and action කියලා කොටස් දෙකක් තියෙනෝනේ. ක්‍රියාපද adjective බා am මිස්සා යොදන එකයි ක්‍රියාපද යොදන එකයි දෙකක් තියෙනෝනේ. හරිද? මම කල්පනා කරා ඔය දෙකම එහෙම අරගෙන වෙන වැඩ පිළිවෙලක් කරන්න කියලා. මේ බලන්නකෝ මගේ සිස්ටම් එක. මම ඔය කවුරුත් කරන ඒවා කරන්නේ නැහැ. මම කරන්නේ මට ඕන විදියට. මගේ සිස්ටම් එක තමයි මම හදන්නේ. මේ බලන්නකෝ. දැන් අපි ගමු මුලින්ම මෙහෙම. am આવොත් ඔයා අනිවාර්යයෙන්ම දාන්න ඕනේ මොකක්ද? දුටු තැන. මට කියන්න බලන්න. දැන් මං කියන එකක් විතර. මතක තියාගන්න. නිතරම යන්නේ අතීතයට. අපිට I am කියලා තියෙනවා නම් හොඳට මතක තියාගන්න. සර්වනාමය වෙනස් කරලා අතීත ස්වරූපේ දාන්න ඕනේ am එකේ. ඔයගලන් තේරිච්ච අය මොකක්ද දෙන්නේ නම් කියන්න මට. මොකක්ද දෙන්නේ? අන්න හරි. අනිවාර්යයෙන්ම බෝස් වෙන්න. තියෙන ටෙන්ස් එකේ ළඟම අතීතය. අන්න හරි. ඒ කතාවත් හොඳයි. තියෙන ටෙන්ස් එකේ ළඟ. ඒ කියන්නේ ඒකේ අතීතය.
හරි දැන් අපි ගත්තොත් is ගත්තොත් මේකේ මේ is කියන be verb එකේ දැන් මුලින්ම මේක be verb එකක් නේ be verb ගත්ත කියලා බය වෙන්න එපා be verb කියන්නේ ඉතින් simple present tense එකකට අදාළවනේ මේ ටික present simple present tense නම් past tense එකකින් තියන්න ඕන ඔයා මෙහෙම දැන් මේ tenses මුකුත් ඉගෙන ගන්න නැත්නම් මට කරන්න දෙයක් නැහැ මොකද මම ඒවා උගන්වන්න නැතුව මේක උගන්වන්න නෙවෙයිනේ මම මෙච්චර දවසක් ඒව උගන්වලා newspapers කරලා හොඳට sharp කරවලා papers ගොඩක් කරවලා කියන්නේ එහෙම කරලානේ මේ කරන්නේ ඒ නිසා එහෙම බැරි වෙන්න විදියක් නැහැ තේරෙන්න ඕන am මිස්සාගේ it is beautiful it was beautiful නේ ලස්සන වුණානේ අන්නේ නෑ am was is එකේ past tense එක මොකක්ද is එකේ past tense එක ඔව් it was දැන් අර වගේ ළමයිට කිව්වම බරයි simple present tense නම් past tense එක past tense නම් past perfect කිව්වම ඔළුවට එන්නේ නැහැ මෙහෙම කරලා බලන්නකො ඔළුවට එන්නේ නැද්ද කියලා බලන්න ඔයාට සිස්ටම් එක තේරෙන්නේ නැහැ හරි එහෙනම් is එක was එක ආයක ගත්තොත් මොකද්ද වෙන්නේ ආයක ගත්තොත් ව එනවනේ ඇයි was වනේ අර ආයකේ බහුවචනය ව හැබැයි ඔයා ඒක තේරුම් ගන්න ඒක කතෘ යෙදෙන කතෘ ලියලා ඉවර වෙලානේ am is ආද was වද දාන්නේ ඒක අපි එවෙලෙදි ඩිසයිඩ් කරන්න ඕනේ කතෘ ඒක වචන නම් was දාන්න කතෘ බහුවචන ව දාන්න ඒක සිටුේෂන් එක අනුව දාන්න ඒක කතෘ ඩිසයිඩ් කරලා දාන්න ඒක අපි කරනකොට අල්ල ගන්න පුළුවන් එහෙනම් මෙච්චරයි am is ආනම් was ව හරි නේද simple present නම් simple past දැන් ආය යනවා මෙතන මේක නවත්තන්න නැතුව මොකද්ද මේක ලියා ගන්න මේක ලියාගෙන බලන්න ටිකක් වෙලා මෙහෙම බලන්න ඕ මේක හරිනේ වැඩි එතකොට වට තේරෙනවා දැන් මේ බලන්න මට කියන්නේ was එකේ අතීතය මොකක්ද was කියන එකේ අතීතය මොකක්ද මම අහන්නේ දැන් was කියලා යම්කිසි වාක්‍යයක තිබ්බොත් අපි ඒකගේ අතීතය අනිවාර්යෙන් දැන් I was කිව්වොත් එහෙම I was tired කිව්වොත් අනිවාර්යෙන්ම ඒකේ අතීතයේ තියලා තමයි අපි කියන්නේ ඔව් ඔබලන් අනිත් අය කියන්නේ හැඩ්ඩෙන්නේ හැඩ්ඩෙනවා නිකන් හැඩ් දාන්න බෑ හැසෙව් මදුෂි හැසෙව් ගන්න පුළුවන් තැනක් තියෙනවා ඒ මේකෙම තමයි නමුත් මෙතෙන්දි වෙනස් වෙනවා මොකක්ද වෙන්නේ මේක අතීතේනේ රයිට් නදී වල තියෙනවා was කියන එකේ අතීත කාලය හුද්දට මතක තියාගන්න had been දැන් මතක තියාගන්න was කිව්වොත් එන්න ඕන had been were කිව්වොත් ඒත් එන්න ඕන had been මොකද මේකට සිංගුලර් ප්ලුරල් ભેදයක් නැහැ was කිව්වත් එන්න ඕන had been were කිව්වත් එන්න ඕන had been තේරුණා නේද පැහැදිලි නේද right ඉමාෂා හේරත් හරි නේද මෙන්න was කිව්වත් had been were කිව්වත් had been දැන් මම මෙතෙන්දි මෙහෙම එකක් ගන්න හරිද has ගන්න මට කියන්න එන්න ඕනේ මොකක්ද කියන්නේ දැන් බං කිසි වාක්‍යයක has තියෙනවා අපි ලියන්න ඕන මොකක්ද ලියන්න ඕන has නම් මොකක්ද ලියන්න ඕන අන්න හරි had එක had නම් මොකක්ද ලියන්න ඕන had නම් මොකක්ද ලියන්න ඕන මට කියන්න had නම් හොඳට මතක තියාගන්න had be දාන්නේ නැහැ දැන් ගොඩක් අයට පැටලෙනවා was so ඇවිල්ලා had been ඇවිල්ලා ඇයි සර් has had එකට එන්නේ නිකන් had එන්නේ මෙතෙන්දි කතා කරන්නේ මේකේ අතීතය කතා කරන්නේ මේ has එකේ අතීතය had එකේ අතීතයත් had පරද්ද ගන්න එපා හැබැයි මම මෙහෙම කිව්වොත් එහෙම
has been මේකේ අතීතය කියන්නේ මට has been කියන එකේ අතීතය මොකක්ද මොකද මේ would එකක් එන්නේ would තාම නැහැ would එන scene එකට අපි ආවේ නැහැ අන්න හරි has been එකේ had been ම තමයි හරි has been කියන්නේ had been ම තමයි එහෙනම් have been ගත්තොත් ඒත් had been බලන්න had been ගොඩක් එනවා මම කිව්වේ perfect එනවා කියලා past tense එකේ ඔක්කොම past perfect තමයි එන්නේ එහෙනම් has been නවත් had been have been නවත් had been was આવત had been has આવત had આવત had been આવત have been આવત had been දැන් මෙහෙම ගත්තොත් had been આવત had been හරි දැන් මේ ටික හුද්දට ලියා ගන්න හොඳට බලන්න ලියාගෙන හුද්දට කල්පනා කරන්න හැබැයි මේ පාඩමට විතරයි අදාළ මේක අනවශ්‍ය වෙන වෙන බයිලා කල්පනා කරන්න එපා report කරන්න આવොත් report of speech આવොත් වක්‍රකතනෙන් තිබුණ එකක් අපි ඒ කියන්නේ ඍජු කතනෙන් දීලා අපිට වක්‍රකතනෙන් දියන්න කියලා එතකොට අපි බලන්න ඕන ක්‍රියාව has නම් තියෙන්නේ එතන had නම් තියෙන්නේ has been නම් තියෙන අපිට ඔඩුවට එන had been have been නම් had been had been නම් had been were are was තියෙන්නේ එහෙනම් මොකක්ද දාන්නේ අපි එහෙනම් අනිවාර්යෙන් had been එන්න ඕන අපිට ඒක ඔළුවට ගන්න ඕන හරි නේද right ඉවර නෑ තාම මොකද ලියා ගන්න මේක කොහොමද ලියලා ඉවර වෙච්ච අය එහෙනම් මේ බලන්න තව හොඳට මතක තියාගන්න මේක will આવොත් මොකද්ද වෙන්න ඕන will આવොත් දැන් මේ අපි මෙහෙම ගත්තොත් එහෙම දැන් ඔයාලට මතකද අපි කිව්වා මෙහෙම model auxiliary කියලා එකක් තියෙනවා ඒ කියන්නේ මේකත් අර අපි සාමාන්‍යයෙන් උපකාරක පැත්තක් තමයි මේකෙක් ගන්න උපකාරක ක්‍රියාවක් විදියට අපි ගන්න ඒක ඔයා දන්නව මේක මොනවද කියලා මොනවාද ඔය දැන් මෙහෙම ගත්තොත් එහෙම will තියෙනවා will આવොත් ඒ will එකේ අතීත කාලයේ විදිහට ගන්න would එක දැන් මං කිව්වේ මෙතන ඔක්කොම යන අතීත කාලේ can આવොත් මොකද ගන්නේ can එකේ අතීත කාලයේ විදිහට අපි ගන්න could එක කියන්නේ පුළුවන් වුණා හරිනේ දැන් අපි ආවොත් shall ගත්තොත් එහෙම ඒක අතීත කාලේ විදිහට ගන්න මොකද්ද shall එකේ අතීත කාලේ should එක දැන් පටලව ගන්න එපා should කියන්නේ යුතු විනේද සර් කොහොමද shall එකේ අතීතේ උනේ ඒ මෙතෙන්දී අතීතේ වෙනවා වෙන තැනකදී යුතු වෙනවා දැන් could එකත් එහෙමනේ ගොඩාක් මීනින් තියෙනවනේ ළමයි දැන් මෙතෙන්දී can එකේ past tense එක පුළුවන් වෙලා ගත්තට මේකේ ඒ විතරක් නෙමෙයි සෑහෙන්න තියෙනවා will එකේ past tense එක would can එකේ past tense එක could shall එකේ past tense එක should අපි ගත්තොත් must එකේ past tense එක විදිහට ගන්න ඒත් had to අන්න had to එකේ past tense එක had to මයි අපි මේ would එකේ past tense එක විදිහට ගත්තොත් ඒක would එකමයි හරි could එකේ past tense එක විදිහට ගත්තොත් ඒක could එකමයි නිකන් අදහසක් ගන්න will නම් would can නම් could shall නම් should must නම් had to නම් had to would නම් would could නම් could ඒව වෙනස් කරන්න බෑ හරිනේ ඒ වගේම අර has to ඒත් had to ම තමයි have to ඒත් had to ම තමයි විතරම යන්නේ past tense එක යන්නේ past tense එකට යන්නේ දැන් අපි ඔළුවට ගන්න ඕනේ past tense එක හැදෙන්නේ කොහොමද මොකක්ද past tense එක දැන් මේ මුකුත් දන්නේ නැති ළමයෙකුට හිතා ගන්න බෑ can එකේ past tense එක could කියලා ඒක knowledge එක අපිට තියෙන්න ඕනේ පොඩි knowledge එකක් අපි ගන්න ඕනේ ඉතින් නැතුව බෑ හරි නේද එහෙනම් model auxiliary වලිනුත් මේක ගන්න අර වගේම ගන්නවා හරිනේ හරි තාම නෑ මම පාඩමට ආවේ
දැන් ඔය කිව්වේ මේ ඇවිල්ලා ඔය මේන උපකාර ක්‍රියාවලනේ am is are was were will වලින් ඔහොමනේ ආවේ. දැන් අපි හිතමු මෙතන ඇවිල්ලා මෙතන එනවා කියලා මෙහෙම will be කියලා. එහෙනම් මුකුත් නැහැ. ඉතින් will be එකේ පොඩි වෙනසක් කරන්න would be කියලා. be එක නැති කරන්න බෑ. අපි හිතමු can be කියලා. එහෙනම් මුකුත් කරන්න එපා could be දාන්න. එච්චරයි. තේරුණානේ? හරි නේද? ගැටලුවක් නැහැ නේද? ගැටලු තියෙන අය එවන්න බලන්න. දැන් මෙහෙම කරගෙන යනකොට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් එවන්න පුළුවන්. ප්‍රශ්නේ නෙමෙයි විදිහට ගන්න නැහැ. එහෙම ආවොත් right මම හිතන්නේ නම් සාමාන්‍යයෙන් පොඩි දැන් දෙයක් පාඩමට එන්ට වෙගෙන එන්නේ. හැබැයි මම කතා කරන්නේ ඒක නෙමෙයි. මේ ටික ඔයාලට කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. දැන් අපි මෙන්න මෙහෙම බැලුවොත් කොහොමද? දැන් ඔයාලට මෙතන ලේසි ක්‍රමයක් ගන්න. හිතන්නකෝ මෙහෙම එනවා ඔයාට දැන් ඔය ඈමිස්සා නිතරම නෑනේ. ඔයාට එනවා ක්‍රියාපදයක්. මොකක්ද ක්‍රියාව වෙන්නේ? අපි හිතමු මෙහෙම. එයා වාක්‍යයක් කියනවා. He said ඔහු කිව්වා I did my homework කියලා. ඔන්න. මෙන්න වාක්‍යය. මොකද්ද වාක්‍ය කියන්නේ? I did my homework. මම කිව්වා මගේ homework. ඒ කියන්නේ මම ඔහු කිව්වා මම homework කළා කියලා. I did my homework. කවුද කිව්වේ? ඔහු කිව්වේ. පුජ්‍යලෝ කී දෙනෙක් ඉන්නවද මෙතන? හොඳට තේරුම් ගන්න. මෙන්න මේක තමයි හොඳට තේරුම් ගන්න ඕනේ. පුජ්‍යලෝ කී දෙනෙක් ඉන්නවද කියන්නේ මෙතන? දැන් ඔයාලට පේන විදිහට මෙතන පුජ්‍යලෝ කී දෙනෙක් ඉන්නවද කියන්නේ? කී දෙනෙක් ඉන්නවද? එක්කෙනයි දෙන්නේ. He said ඔහු කිව්වා I did my homework. මේක ඇතුලෙන් නිකන් ගැඹුරින් කල්පනා කරන් කී දෙනෙක් ඉන්නවද? එක් සමහරු කියන එකයි කියන සමහරු කියන දෙකයි කියන. දැන් වාක්‍ය ඇතුලට ගැඹුරට ගිහිල්ලා බලන්න. දැන් ගැඹුරට කියනවා බැස්සෝ. ගැඹුරට කිදා බැස්සොත් ඕනම ප්‍රශ්නයක දෙකක් තියෙනවා. එකකින් ප්‍රශ්න ඇති වෙන විදියක් නෑ. අර අපිට දර්ශනයේ දුගන තනි අතේ ශබ්දය හොයාගන්න කියලා නේ කියන්නේ. තනි අතකින් ප්‍රශ්න නැහැ. අත් දෙකක් තියෙනකොට තමයි ගැටලු වෙන්නේ. right? මෙන්න හිතන්න එපා මං කියන්නේ තනි අතින් අත් දෙකක් තියෙනකොට ගැටලු වෙන්නේ. අතින් ප්‍රශ්නයක් නැහැ. එක අතකින් ප්‍රශ්නයක් නැහැ. දැන් දෙක කියන කෙනා සහ කිව්ව කෙනා දෙක කියන කෙනා සහ කිව්ව කෙනා මේ මට ඉවර තියෙනවා මෙතන. ජයනි මේ ඉවර තියෙනවා. ඒ කියන්නේ he said නේ ඔහු කිව්වනේ. දැන් මිනිහා කියපු එකනේ කියන්නේ. පැහැදිලිව මෙතන දෙන්නෙක් ඉන්න ඕන. දෙන්න තුන් දෙනා වෙනවා. මේක ඉස්සරහට. අන්න ඒකයි ප්‍රශ්නේ වෙන්නේ. he said ඔහු කිව්වා ඉතින් ඔහු කිව්වා නම් මගුල ඔහු කිව්ව විදිහට ඉන්න පුළුවන්. අපි මොකටද මෙතන තව මගුලක් කරන්නේ? දැන් වැඩේ තියෙන මේකනේ. ඌ කියපු එක දැන් අපි තව කෙනෙකුට කියන්න වෙලානේ. ඒකනේ මෙතන ගැටලුව. he said මිනිහා කියපු එක නෑනේ වැරදිනේ. he said that he did his homework නෙවෙයිනේ. වාක්‍ය වැරදි. එහෙම හදන්න එකයි මං කිව්වේ. එහෙම හදන්න බෑ. එහෙම හැදුවොත් වැරදි. දැන් he said I did my homework නේ මෙතන පැහැදිලිව දෙන්නෙක් ඉන්නවා. කොච්චර කිව්වා. කෙනෙකුට කියන්න පුළුවන් මෙතන එක්කෙනයි නේ සර් ඉන්නේ කියලා. එහෙනම් ඉතින් මේ ප්‍රශ්න ලියන්න අවශ්‍ය නැහැනේ. එයාට තනියම ඒක කරගෙන කතාවක් කරගෙන යන්න පුළුවන්. නෑ.
මෙතන ඇතුලේ පොඩි අවුලක් තියෙනවා. he said ඌ කිව්වා. ඌ කියලා උදන් මෙතන නැහැ. මේක report කරන එකෙක් ඉන්නවා. right? report කිව්වම ඔයාට ගමේ ඉන්න report කරන මිනිස්සු හම්බ වෙන්න පුළුවන්, CCTV කැමරාවෙන් මතක් වෙන්න පුළුවන්, ගමේ ඇටල මතක් වෙන්න පුළුවන්. ඒකත් report පැත්තක් තමයි. ඒකත් ජයටම යනවනේ ගම්වල. මේ ගැන අපි කියන්නේ මොකද කියන්නේ, අපි සාමාන්‍ය ගම්වල මිනිස්සු කොහොමද ඕගොල්ලෝ කියන්නේ? Reuters, BBC, paparazzi මොකක්ද තව කියන්නේ? ඔයගොල්ලෝ කියනෝනේ ගම්වල. අපෝ අන්නර Reuters එනවා. මොකද්ද කියන්නේ? ඒ වගේ කියනෝ නේද? ඉතින් ඒ වාර්තා එක තමයි මේ යන්නේ. වාර්තා කරන කෙනෙක් ඉන්නවා. දැන් මේක ලොකුවට පත්තරේදී එහෙම බලපානවා. හරි. සස්සරණී එවල තියෙනව එකක් හොඳයි. CCTV. හරි. CCTV. දැන් මෙතෙන්දී මෙන්න මේක වෙනස් වෙන්න බෑ ඩිට් කියන ක්‍රියාව. අපි දැන් අරගෙන බලමු ක්‍රියාවත් කොහොමද චේන්ජ් වෙන්නේ කියලා ප්‍රධාන ක්‍රියාව. දැන් කලින් ගත්තේ නන් ඇක්ෂන් වගේ පැත්තන්නේ. ඇක්ෂන් එකක් නැති වගේ අවස්ථාවක්. දැන් අපි බලමු මේ ඩිට් කියන එක වෙනස් වෙන්නේ කොහොමද ඉස්සරහට. එහෙනම් ප්‍රොනවුන් වෙනස් වුණා, ක්‍රියාව වෙනස් වුණා. ප්‍රොනවුන් වෙනස් වුණා, ක්‍රියාව වෙනස් වුණා. ප්‍රොනවුන් වෙනස් වුණා, ක්‍රියාව වෙනස් වුණා. හරි නේද? එහෙනම් මේකේ කරන්න තියෙන්නේ මෙච්චරයි. දැන් මං ගත්තොත් do කියලා. මේකේ අතීත කාලේ හදන්න. do එකේ අතීත. ඒක අපි ඉතින් එතකොට දැන් ක්‍රියාව බෙදන එක දරන් ඉන්නවට මුලටම යන්න ඕන. ක්‍රියාව කොටස් 6කට බෙදනවා. ඊට පස්සේ ඒක ආයේ කොටස් 12කට බෙදනවා. ඒ කියන්නේ ටෙන්සර්ස් 12 හැදෙන්නේ උතන ඉන්නේ. ඉතින් ඕක ටෙන්සර්ස් බැරි නම් මේ පාඩම නවත්තලා අර ටෙන්සර්ස් ගිහිල්ලා වීඩියෝ එකක් බලන්න. ඒකයි කරන්න තියෙන්නේ. තේරුමක් නැහැ නේද? එහෙනම් do එකේ past tense එක මොකක්ද? do එකේ past tense එක මොකක්ද? එවන් කියන්නේ do එකේ past tense එක මොකක්ද? do එකේ past tense එක done නෙවෙයි. ගොඩක් අය වල තියෙනවා හරියට මේ බලන්න. did මම ගන්න මේ සරල අවස්ථාවක් තේරෙන විදිහට ගන්න. හොඳයි. do එකේ past tense එක did. දැන් ඊට පස්සේ මේක simple present නේ. අපි tenses පිළිවෙලට ගමු. මේක simple present tense එක. එතකොට දැන් මම ගත්තොත් එහෙම present continuous එකක් ගත්තොත් කොහොමද එන්නේ? is doing. එහෙනම් මොකක්ද දෙන්න ඕනේ is doing නම්? ඒකේ past tense එක මට කියන්නේ නැහැ. is doing කියන එකේ past tense එක මොකක්ද? is doing කියන එකේ past tense එක මොකක්ද? ඔව් is doing නම් was doing. are doing නම් were doing. ඔන්න මේකත් ඉතින් අරක වගේ තමයි. මහ දෙයක් නැහැ. ඉතින් මෙතන වෙනස තියෙන්නේ ක්‍රියාපදයක් ගන්න. බලන්න මේකදී. මෙතන ඇවිල්ලා තියෙනවා are doing. බහුවචනයි. ඉතින් මෙතෙන්ට යනකොට were doing. මහ දෙයක් නෙවෙයි නේ. එහෙනම් මට මේක කියන්න එහෙනම් දැන් පුළුවන්. දැන් මේක කියන්නේ එහෙනම් was doing කියන්නේ was doing මොකක්ද දෙන්නේ? හරි. දැන් කියන්නේ was doing නම් මොකක්ද දෙන්නේ කියන්නේ? ලියා ගන්න ගමන් කියන්නේ. මම ලියා ගන්න පොඩි ටයිම් එකක් දීලා කියන්නම්. හරි. මට කියන්නේ was doing කියන්නේ මොකක්ද එහෙනම් වෙන්නේ කියන්නේ? මොකක්ද? was doing නම් මොකක්ද දෙන්නේ? ඔන්න වැරදි. had doing කියන්නේ බෑ. එහෙම කොහොමද ගන්නෙ? had doing කියන්න බෑනේ. දැන් මතක නැද්ද? present perfect continuous මතක නැහැ.
ඒ කියන්නේ මේ past continue නම් ලියන්න ඕන past perfect continue present perfect continue past perfect continue එක එන්න ඕන. මොකද්ද වෙන්න ඕන? අන්න හරි. මොකද්ද වෙන්නේ? had been doing. had been doing. එහෙනම් මට කියන were doing මොකක්ද එන්න ඕන? were doing කිව්ව මොකක්ද එන්න ඕන? it had been doing එන්න ඕන. were doing කිව්වත් එන්න ඕන මොකද්ද? had been doing එන්න ඕන. was doing were doing. හරි. right. ඒක ලියාගන්න එහෙනම්. ලියාගන්න. right. හරි නේද? ප්‍රශ්න තියෙනවා ඒවන්. දැන් ටික ටික යනකොට ටිකක් මේ වෙනවා ඉතින් එහෙම ඉතින් මිස් ආව ගන්න ඉන්න බෑනේ මේකේ. එහෙම තේරුමක් තියෙනවා. ඩාන්ස් වෙනවා ඉතින්. ඊළඟට ඊට වඩා ඇඩ්වාන්ස් වෙනවා. ඒ වුණා ටික දවසක් යනකොට නිකන් නෝමල් දෙයක් බවට පත් වෙනවා. had been doing නම්. හා මෙහෙම ගත්තොත් එහෙම දැන්. මං කිව්වොත් මෙහෙම had been doing ගත්තොත් මොකද වෙන්නේ කියන්නේ? had been doing ගත්තොත් මොකද වෙන්නේ? අනිවාර්යෙන් had been doing මම එන්න ඕන. උඩට ලියන්න. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ? past tense එකේ ඔක්කොම past perfect continue නෙන්නේ. had been doing නම් past perfect continue නේ. ඉතින් past perfect continue ම තමයි. දැන් ඔක කරගෙන යනකොට ඔයාලට තේරෙයි අර මේ තියරිය තියාගෙන කරනකොට සුපිරිනේ. නැත්නම් මේක ඔහුම ටෙන්සර්ස් කිව්වොත් දැන් මම කියනවා simple present නම් simple past වෙන්න ඕන. present continue නම් past continue වෙන්න ඕන. present perfect නම් past perfect වෙන්න ඕන. ඔළුවට යන්නේ නැහැ. මම කියනවා ආයි simple past නම් past continue වෙන්න ඕන. සමහරුන් විතරයි ඔළුවට යන්නේ. මම ආයි කියන past perfect නම් past perfect එකේ ඒකම ලියනවා. ඔළුවට යන්නේ නැහැ. මෙහෙම කිව්වම ඔළුවට යනවනේ. future නම් will be දාන්න. ඒ කියන්නේ simple future tense එකක් නම් conditional දාන්න ඕනේ කිව්වට තේරෙන්නේ නැහැ. මම කිව්වොත් will නම් will be දාපන්, will be නම් will be would be දාපන්, would be නම් would be දාපන් කිව්වොත් තේරෙනවා. හරිනේ? had been doing මයි තමයි. වෙනසක් නැහැ. දැන් ඕකේ අපි එක තැනක් අයින් කරානේ. මතක නැද්ද? මෙන්න මේක. මට කියන්නේ did එකේ මොකද්ද ගන්න? did නම් දැන් අපිට මෙතන දීලා තියෙන did නේ. I did කියලා නෙමෙයි තියෙන්නේ. I did my homework නේ. එහෙනම් did නම් අපි මොකද්ද දාන්න ඕනේ කියලා මට කියන්න. අපි එතන තියෙන එක නට past tense එක. මොකක්ද දාන්නේ? අන්න හරි. had done එක. did නම් past perfect එකෙන් දාන්න ඕන. අපි එහෙනම් had දාලා verb එකේ 3 දාන්න ඕන බව ඔළුවේ තියාගන්න ඕන. ඔන්න වැඩේ පුතෝ. හරි. ඒ කියන්නේ verb එකේ 3 දානවා කියලා ඔළුවට ගන්න ඕන. හරි නේද? අවුල්ද? ඉතින් past tense නම් past perfect. past perfect කියන්නේ මොකක්ද? ඒ මතක නැහැ past perfect හැදෙන විදිය මේ subject එක දාලා had දාලා verb එකේ 3 දාලා object එක දාලා rest එක දාලා ඔහොමනේ ගත්තේ. මතකනේ? කොහමද? I have done. අර do එකේ past participle එක done නේ.
I had done something. ඒකෙන්නේ මේන් ඉතින් මම අමතර කාරණයක් විදිහට මම පොඩ්ඩක් මතක් කිරීමක් කරා. ඔක ඉතින් ලියන්න යනකොට ඔක හරියනවා. හරි නේද? ඔන්න එක අවස්ථාවක්. ඉවර නෑ මම මේ දැන් සරලව ගත්තේ. දැන් මෙහෙම කිව්වොත් එහෙම. තමයි පාඩමට එන්න උනේවත් නේ. දැන් will do කිව්වොත් මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ මොඩල් ඔක්සිලරියත් එක්ක ක්‍රියාපදය ඇවිල්ලානේ. කවදාවත් මේ ක්‍රියාව වෙනස් කරන්න බෑ. ඔන්න නීති ලියලම තියාගන්න. ලියන්. මෙහෙම ලියන්න. මොඩල් ඔක්සිලරීස් එක්ක ක්‍රියාවක් ආවට පස්සේ ක්‍රියාව වෙනස් කරන්න බෑ. වෙනස් කරන්න පුළුවන් මොඩල් ඔක්සිලරි එක විතරයි. මේකේ would මේ මොකයි will did දාන්න බෑ. අපි වෙනස් කරන්නේ would මේ will එකට would එක දානවා. එහෙනම් would do. would આવත් would වෙනස් කරන්නත් බෑ. එහෙනම් would do නම් අනිවාර්යෙන් would doම තමයි. සමහර අවුරුදු වල මේ ළමයි අමාරු දාන මේ වගේ වෙනවනේ. වෙනස් කරන්න බෑ ඒවා. මහ පතංක ඡේද දීලා ඒ වගේ දෙබස් අරහා යන්නේ. ඩිරෙක්ට් ඉන්ඩිරෙක්ට් දාන්න ඕන අපි. ඒක ප්‍රශ්න වෙනවා. මේ normal way එක මම කියන්නේ මේක විභාගයට එන්නේත් නෑ. මේ වගේ ඒවා විභාගයට එන්නේ නෑ. මේ වගේ ආව සරලයිනේ. එහෙම නෙමෙයි දෙන්නේ. WH එක දෙන්නේ. මේකෙන් දෙකක් ආවනම් ලියා ගන්න පුළුවන්. ඇත්තට නම් ඉන්න ඕනේ නැහැ. නමුත් අර මේක බැරුව ඉස්සරහට යන්න බෑනේ. yes no එකයි WH එකේ ඇතුලේ තියෙන ඩිරෙක්ට් ඉන්ඩිරෙක්ට් ස්පීච් එක කොහොමද එළියට ගන්නෙ? රවුලක් වෙනවනේ. හරි. දැන් අපි අතට can do කියලා ආව. can do. මේකේ මේ can did කියන්න බෑ. එහෙනම් මේක වෙනස් කරන්න පුළුවන් could do. do එක වෙනස් කරන්න බෑ. ක්‍රියාව වෙනස් කරන්න බෑ මොඩල් ඔක්සිලරිස් පස්සේ. ඒ කියන්නේ මෙතන විතරක් නෙමෙයි මොඩල් ඔක්සිලරිස් පස්සේ කිසිම ක්‍රියාවක් වෙනස් කරන්න බෑ. ඒකේ ක්‍රියාව වෙලා not මේ left අපි දැන් නිකන් කියන්නේ left කියලා ක්‍රියාවට වටින කමක් නෑ. වටින කමනේ මොඩල් ඔක්සිලරි එක. කොහොමද මේ දක්වා තේරිච්ච මම උගන්වපු තේරිච්ච කවුද ඉන්නේ? හරි නේද? තේරුණාද කොහොමද? right. ආඩු එකේ කලයක ලයිට් කරන්න කියලා කියන්නේ. දැන් මේ මෙතන do එක තමයි වෙනස් කරන්නේ. හරිනේ? එහෙනම් අපි මෙහෙම කරමු. අපි වැඩේට බයි. දැන් ඔය නිකන් අතපත ගෑවට හරියන්නේ නැහැ මේ. එහෙම නිකන් තැන් වල මේව කළා මේක හදාගන්න. දැන් වැඩේට බහිමු. මේක මම ගොඩක් මෝර්නින් ක්ලාස් වල try කරනවා. ඒ කියන්නේ දෙනවා මම ඇත්තටම කරනවා. මේ ටියුට් එක ගත්තා නම් හරි ඔක්කොම තියෙනවා. ඩිරෙක්ට් එකේදී simple present past present continuous past continuous present perfect past perfect present perfect continuous past perfect අර මං කිව්ව පිළිවෙලනේ. දැන් මෙහෙම ඕන කෙනෙකුට ගන්න පුළුවන්. දැන් මං කියන දෙනකොට මේක තේරෙනවා මෙහෙම මේ සර් කියන්නේ මේක තමයි කියන එක. නමුත් අර ක්‍රමය හොඳයි. කොබලන්නේ ඒ ක්‍රමයට කැමති කට්ටිය. දැන් ඔක අත්‍තරම මම්වත් එහෙම ඉගෙනගෙන නැහැ. පොඩි කාලේ මෙහෙම ඩිරෙක්ට් ඉන්ඩෙක්ට් ස්පීච් කියලා ඕම ගන්න නැහැ කවදාවත්. ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් ওই විදිහට මගින්ම තමයි ඉගෙන ගන්න නැත්තේ. මම මේක හරි කොන්ෆිඩන්ස් කියන්නේ මම දන්නවා එහෙම නැහැ කියලා. මොකද මම මේකම හදාගෙන ක්‍රමයන්නේ. හරි? එහෙම නැතුව මම මේ කාගෙන්වත් බලලා හවසට ඕගොල්ලෝ පන්ති කරන්නේ නැහැ. right.
මෙන්න මේක ගමු ප්‍රැක්ටිස් වෙන්න. නිකන් ටෙන්සස් ටික ප්‍රැක්ටිස් කරමු අපි දැනට. හරි. ඔන්න. දැන් මොකුත් ටෙන්සස් නෑ අරව මේව කියලා හිතන්න එපා. මට ලිව්වේ නැතුණත් කවන්නේ මට කියන්න මම මේක එවන්නම්කෝ. මට හැමෝම කියන්න try කරන්න. දැන් මම අවස්ථාව දුන්නා ඔයා හදාගන්න උත්තරේ. මං කියනකන් ඉන්න ඕනේ උත්තරේ ඔයා හදාගන්න. දැන් මේ වගේ වාක්‍යයක් ආවට පස්සේ මුලින්ම ඔයා බලන්න ඕන දේ තමයි ටෙන්ස් එක මොකක්ද කියලා. ටෙන්ස් එක මොකක්ද බලන්න ඕනේ නැහැ. මගේ ඉගෙන ගත්ත ළමයට ඔටෝම ටෙන්ස් එක එනවා. මම දන්නේ වෙන ළමයි මගේ ළමයින්ට ඔටෝ එන්න පටන් ගන්නවා. එයාලට එන්නේ කොහොමද දන්නවද? මේක සිම්පල් බටන් නන් ඇක්ෂන් එකක් එහෙම ඔටෝ එනවා ඒගොල්ලෝ. හරි. එයාලා දන්නවා මේක ඇක්ෂන් නෙමෙයි නන් ඇක්ෂන් කියලා. එයාලා දන්නවා ඇක්ෂන් වලට වෙන එකක් තියෙනවා කියලා දන්නවා. මේක ඇවිල්ලා ක්‍රියාපදයක් නැහැ කියලා දන්නවා. එහෙනම් මෙතන am නම් තියෙන්නේ ඔයා දන්නවා මෙතෙන්ට අනිවාර්යෙන් දාන්න ඕන මොකද්ද? was එක කියලා ඔයා හඳුනගෙන ඉවරයි මේ වෙනකොට. එහෙනම් pronoun එක වෙනස් වෙන්න ඕන. I කියන එක වෙනස් වෙන්න ඕන කියලා හොඳාකාරම දන්නවා. මේ වාක්‍ය දිහා බලලා she said නේ. එහෙනම් I කියන්නේ කවුද කියලා ඔයාට නිකන් ඔලුවට තේරෙනවා she said. අය කිව්වනේ මම කියලා අය කියන්නේ she කියන්නේ sheම තමයි. නිකන් ඔලුවට යනවා. එහෙනම් පොඩි වෙනස් කිරීමක් කරන්න තියෙන්නේ මෙතන. මොකද්ද? මොකද්ද කරන්න තියෙන්නේ? she said. ඔයා ඒක මුලට ගන්න. she said ඔයා that කියන එක දාන්නකො. මොකද්ද that කියන එකෙන් කියන්නේ? බව කියලා. බව කියලා. ඇය කිව්වා ඇයට මහන්සි කියලා. she said that she ඇයි වෙනස් වෙන්නේ? I කියන්න බෑනේ ආයි. අපිනේ කියන්නේ දැන්. අපි දැන් මෙතන මැදිහත් වෙලා අපි කෙනෙකුට කියනවනේ. she said that she was very කියන එක වෙනස් කරන්න පුළුවන්ද? මොකටද කීම වෙනස් කරන්නේ? very tired කියන එක කොහොම කිව්වත් කියන්න එපා. very tired කියන එක tired නෑ කියලා කියන්නේ. එහෙනම් that she was very tired. එච්චර. ඔන්න වාක්‍ය. මොනවා ප්‍රශ්නයක් තියෙනවද? නෑ මම මේ වගේ එකක් කතා කරා කලින්. ප්‍රශ්න නෑ නේද? right. එහෙනම් අපි ඊළඟ එකට යමු. මේක දැන් ටිකක් වෙනස්නේ. උත්තරේ බලන්න හිතින් හදන්න ඉක්මනට. මම ලෑස්ති වෙනකොට හදලා ඉවර කරන්න පුළුවන්. දැන් he said නේ. මොකද්ද ටෙන්ස් එක? මොකද්ද ටෙන්ස් එක? අර ටෙන්ස් එක කියන්නේ. කියන්න බලන්න. මොකද්ද? ඇය කිව්වා ඇයට මහන්සිය කියලා. හරි මේක මම අතින් දාන්නම් ඔන්න. මට මේ සචීවල තියෙනෝනේ. හරි. ඔන්න සචී වාගේ words. ඇය කිව්වා ඇයට මහන්සිය කියලා. හරිනේ. කිව්වා කියලා. ඇයට කිව්වා මහන්සිය කියලා කිව්වා. ඇය කිව්වා ඇයට මහන්සිය කියලා. මේ කියලා එක තමයි that එකෙන් කියන්නේ. හරිනේ. right okay. මෙතන කියන්න මට මොකක්ද කියන්නේ මේ? ගිහන් ඉන්නවා නේද? right. මේ right. මොකද්ද මේ? model auxiliary එකටත් වැටෙනවා ඇත්ත. model auxiliary එකටත් will කියන එක ගන්නවා. එතකොට අර ගිහන් කියන වගේ මේක වෙල මොකද්ද? future එකක්. එහෙනම් මෙතන මේ short form එකක් නේ ළමයි හදලා තියෙන will එකේ. will කියන එක. එතන will නම් අපි ගන්න ඕන would කියන එක ඔළුවට ඕන කෙනෙකුට දැන් තේරෙන්නේ නැහැ නේද? තේරෙන්නේ නැත්නම් ආයෙ බලන්න මේක. will එකේ would එකනේ past tense එක. එහෙනම් මේ I කියන එක වෙනස් වෙන්න ඕන නේද? I කියන එක වෙනස් වෙන්න ඕන නේද? කවුද කියන්නේ? he said නේද? එහෙනම් ඒක he නේද? නිකන් ඔළුවට එනෝ නේද? දැන් I කියන එක පොඩ් වෙනස් වෙනුනේ එතන he said කිව්වොත් he කියන්නේ අරු නේද කියන්නේ? අන්න එහෙමවත් නිකන් හිතන්න බලන්න. දැන් I කියලා කියන්නේ ඌ කියන සීන් එක ඌ කියන්නේ.
හරිනේ රයිට් 2000 ප්ලේන් ටිකක් බොන ගමන් මේක ඉගෙන ගන්න තියෙනවා 30ක් දරන්න ඕනේ මේ හතරක් එවන්නේ උදේ හරි හතරක් එවන්න තියෙන්නේ right දැන් එතකොට මෙතන මොකක්ද මේ them කියන්නේ සීන් එක දැන් ආයෙත් පැටලෙනවා ආයෙත් මොකක්ද them කියන එකකුත් දාලානේ I will see them soon මම ඒගොල්ලෝ හම් වෙනවා දැන් ඔය see කියන එක දැන් අපි කියමු ડોක්ටර් කෙනෙක් I want to see a doctor ඒ කියන්නේ ડોක්ටර් බලන්න යනවා පාළුවට නෑ see කියන්නේ meet වෙනවා see කියන එකේ තව අර්ථයක් තමයි meet වෙනවා කියන්නේ දකින්නවට කියනවා I want to see my son කියන්න පුළුවන් මගේ දරුවා මට දකින්න ඕන ඒක වෙන කතාවක් I want to see doctor මම ડોක්ටර් හම්බ වෙනවා ඒ අර්ථයේ see කියන එකේ තියෙනවා them soon ඉතින් මෙතන them කියන එක වෙනස් කරන්න බෑ ඉතින් them කියන එකේ වෙන them කියන එකේ වෙන සාක්ෂියක් දීලා නැහැනේ අපිට එක pronoun එකයි වෙන pronoun තියෙන ඔක්කොම දේවල් ටික වෙනස් කරගන්න බෑ අපිට තේරුමක් නැහැනේ එහෙනම් අපි හදනවා ඕක මොකක්ද he said that කියලා මොකද්ද ගන්නෙ he මෙන්න මෙතන පරිස්සම් වෙන්න he would see මේ would එකනේ would එකට පස්සේ මේ will එකට පස්සේ තියෙන ක්‍රියාව වෙනස් කරන්න බෑ අපිට කිසිම අයිතියක් නැහැ එහෙම කරන්න ඒක නීතියක් නෙකේ මොඩල් ඔක්සරි වලට පස්සේ තියෙනවා අපිට වෙනස් කරන්න බෑ ළමයි she said that he would see මොකද්ද then මෙතන මේ soon කියන එක වෙනස් කරන්න බෑ අපිට අපි come soon කියලා ඒ කියන්නේ ඉක්මනට එන්න කියලා ඉක්මනින් he said that he would see them soon හමු වෙනවා කියලා කිව්වා ඉක්මනින් හරි නේද දැන් මෙතෙන්ද within the inverted comma දාලා මෙතෙන්දී ආයේ ඒක දාන්නේ නැහැ දාලා වාක්‍ය ඉවරයක් කරන්නේ මෙතෙන් සරල දේවල් නේ he said that he would see them හරිද ටික ඇඩ්වාන්ස් වෙන්න ඕන කොහොමද මගේ ආරම්භය හොඳයි නේද අවුලක් නැහැ නේද මඤ්ඤක් නැහැ නේද මිලෝ හතරක් තේරෙන්නේ නැහැ නේද එහෙමද right බලමු ඊළඟ එකත් අපි එහෙනම් මේ තියෙන සරල එක මහා දෙයක් කොබලන් උත්තරේ ඉක්මනට දැන් වාක්‍ය වань ඉක්මනට මුකුත් අවශ්‍ය නැහැ දැක්ක ගමන් I am going to the cinema she said that she was going to the cinema ඔන්නෝම කියන්න පුළුවන් වෙනවා කටකාර මහා දෙයක් නෙමෙයි ටක් ගාලා දැන් was නෙන්නේ she දැන් ඒක ඉතින් was වෙනවද කියලා ඩිසයිඩ් කරන්න කලබල වෙන්න එපා මෙතන දේවත් තිබ්බොත් එහෙම වෙනස් වෙනවනේ අපි මුලින්ම ගන්න ඕන හරි she said that I කියන්නේ she මෙනේ she was going කියන වෙනස් කරන්න බෑනේ මේක present continuous past continuous වෙන්න බෑ that she was going to the cinema හරි නේද she said that she was going to the cinema තේරුම් ගත්තා අපි තුමු යම් හේකින් විභාගෙට මේ පාඩම ආවේ නැහැ කියලා ඒත් පාඩම නැහැ දැන් ඔයා මේ ඉගෙන ගන්න සබ්ජෙක්ට් වලින් ඔයාට අන්තිම ජීවිත කාලෙම ඉපදෙන මේ ඉතුරු වෙන දේ තමයි මේ ඉංග්‍රීසි භාෂාව මේක ඉවරයක් වෙන්නේ නැහැ දැන් විභාග ලියලා ඉවර වුණත් ආයෙ එනවා ජොබ් එකකට ගියත් ලියුමක් ලියා ගන්න උනත් ඊමේල් එකක් යවා ගන්න උනත් එතනින් ගියාම මේක කිසිම පාඩුවක් නැහැ මේ ඉංග්‍රීසි පන්ති ඔයගොල්ලෝට පාඩුවක් නැති එකම පන්තිය මම මගේ පන්ති නිසා නෙවෙයි කියන්නේ මම කියන්නේ වෙන ළමයෙක් ගිහිල්ලා කොහේ හරි කියලා ඉගෙන ගත්තා මේක ඇවිල්ලා මාර ඩෙපොසිට් එක මේකෙන් ඉතුරු වෙන්නේ IT සහ ඉංග්‍රීසි එක විතරයි වට කවදා අනිත් ඉතින් තේරුම් වැඩක් නැහැ ඉතින් මොකක්ද නිකන් ඉතින් අර අඩපාඩම් කරලා ඉතින් එහෙම ජීවත් වෙන්න හොඳයි ඒක ඉතින් කිසිම තේරුමක් නැහැ ඉතින් ඒ විභාගෙදී ඉවරයි දැන් මේ ඉස්සරහට යන්න වෙනවනේ
තමයි යන ඕනම ෆීල්ඩ් එකක මේක ඕන ඒකෙන් මෙතන වැඩි තියෙන්නේ හරිනේ I see the children මෙන්න මෙතන quite often කියන්නේ නිරන්තරයෙන්ම කියන එක මෙන්න මෙතන වාක්‍ය ටිකක් වෙනස් ඔය බලන්න මේක කවුරු හරි කියන්න මට I see the children quite often කියන්නේ නිරන්තරයෙන්ම නිරතුරුව මොකද්ද වෙනසල හොඳට කරනවා නෑ සර් වෙනසල කොහොම කරන්නේ නැත කරනවද එහෙමද කමන්නේ වෙනසලත් මේ වගේ කරනව නම් අවුලක් නෑ හරි quite often කියන්නේ නිරන්තරයෙන් I see the children මම ළමයි දකිනවා වෙනසල ඔහොම කරන්නේ ඕ නෑ කියලා කියන්නේ අර කරන්න වගේ තමයි පේන්නේ හරි වාක්‍යවල තියෙනවා she had that he saw the children quite often හොඳයි තවර වාක්‍ය ගොඩක් අය මුද්‍රණ ලියවල තියෙනවා දැන් මේම ගත්තොත් එහෙම මේක ඇවිල්ලා simple present tense එක නැත්නම් simple past tense එකෙන් ලියන්න ඕනේ. එහෙනම් මෙන්න මෙතන ඇවිල්ලා කෙලින්ම ක්‍රියාවේ past tense එක දාන්න තියෙනවා. දැන් ගොඩක් අය මේක practice. ඔව්. ක්‍රියාවේ past tense එක දාන්න තියෙනවා. අපි හිතමු see නැතු දැන් මෙහෙම මේ වගේ එකක් මතක තියෙන්න බෑ දැන් ඉතින් මේකත් මතක නැත්නම් ඉවර. සමහරවිට ඒකත් මතක නැහැ. see past tense එක so past tense එක see sorry past participle see see so see දකිනවා දැකලා තියෙනවා හරිනේ ඒ කියන්නේ අතීත කෘතාන්තයත් ඒවත් බැරි නම් මෙතන කොතන හරි හිටිනවා පුතෝ වැඩේ හරිනේ හරි කල වැඩි කියලා ඉවල තියෙනවා කල එහෙනම් අපි මේක අඩු කරලා දාමු අර ළමයි නිකන් පේන්න නිසා මම දන්නේ හරි රයිට් ඕකේ එතකොට පොඩි දෙයක් මේක කරන්න තියෙනවා මොකද වෙන්නේ he said that කිව්වා he මොකද දෙන්නේ so he saw the children he saw the children මේ quite කියන්නේ මොකද quite often කියන්නේ නිරන්තරයෙන් very often කියන්නේ she said that she was the children she saw the children quite often හරි මේ වගේ පොඩි දෙයක් දැන් අපි හිතන්නේ මෙහෙම මේ වාක්‍යයේ තියෙනවා මෙතන මෙන්න මෙහෙම කතාවක් දැන් මේ වාක්‍ය හදන්න දැන් මට කියන්න මේ වාක්‍ය මොකක්ද ඔව් quite often කියන්නේ නේද දැන් මේ වාක්‍ය මට කියන්න මොකක්ද සෝනේ එහෙනම් මේක past tense එක නේද මොකක්ද දෙන්න ඕනේ කියලා මට කියන්න මොකක්ද දෙන්න ඕනේ මෙතන කොහොමද කියන්නේ වෙනස් වෙන්නේ අන්න හරි එහෙනම් past perfect එකෙන් ඕනේ he මොකක්ද වෙන්න ඕන had seen
had seen men. He had seen එන්න ක්‍රියාපදයෙන් වෙනස් වෙන්නේ. සියාව සෝවවත් had seen. එහෙම පොඩි තර්කානුකූලව චුට්ටක් කර හෙට මෙහෙට දාලා මොලේ පොඩ්ඩක් මෙහෙ දාලා පොඩ්ඩක් මේක අර මොලේට හයි රෙජිස්ට්‍රේෂන් එකකට යන්න ඕන. ඒක ඇර. දැන් ඔයගොල්ලෝට ඔය පාඩම් කරන්නත් පුළුවන් ඔය මම උගන්වන නිකන් ඒ සිස්ටම් එකට නිකන් එහෙම නිකන් අතුලෙන් තර්ක කර කර වගේ. අන්න right. කුෂානි එවල තියෙනවා. වාක්‍ය. ඒ වගේම මදුෂංක එවල තියෙනවා. සුජානි අපිට නිතරම වාක්‍ය වෙනවා. right ගිහාන්, හිමාෂා, දිල්ෂානි, සුමීකා ඊට පස්සේ AG 19 එයත් මදුෂංක වෙනවා right මේ අය අපිට නිතර වෙනවා සචි right okay එතකොට දැන් තව පොඩක් ඉස්සරහට යමු බලන්න මේ වගේ ඒවාවත් ඔය ටික කරනවා නිදහසේ කරන්න පුළුවන් මම දාලා තියෙන්නේ මාරවා ටික ප්‍රැක්ටිස් වෙන්න බෑ මේවා බලන්න මගෙන් දැන් ඕන දෙයක් අහන්න පුළුවන් ඒක තමයි විශේෂත්වය I'm having a bath කියන්නේ නනා ඉන්නම කියන එකනේ have bath කියලා කියන්න පුළුවන් නානවා simple present tense මේක present continuous ඒ කියන්නේ have එකේ දැන් මේකත් ලොකු අවස්ථාවක් මේ has එකේ ing දාන්නේ නැහැ have එකට ing දාලා හදන්න I am having lunch. I'm having breakfast. I'm having dinner. I'm having bath. I can have bath, can have lunch, can විශේෂ අවස්ථාවක්. මේකේ උදාහරණ තමයි take කියන එක. Oh. I'm having a bath queue. She said. එහෙනම් කෙලින්ම tense එක ඔළුවට ගන්න. present continue past continue වෙන්න ඕන. subject එක ගන්න she said. That them. She said that she ඔය සීහි පවා මාරු කරන්න එපා. එතකොට මම අපිට සමහරලාට මේව කරනකොට මාරු වෙනවනේ අපිට ඔළුවට යන්නේ නැහැ ගෑනුද පිළිමිද. ඒ වගේ වෙනවනේ. She said that she was having ing form එක වෙනස් කරන්න බෑනේ. වෙනස් කරන්නේ නිතරම be verb එක. නිතර මතක තියාගන්න. She was having a bath. ඉතින් නාන එකට නාන්නේ නැහැ කියලා ඒ වගේ දේවල් කියන්නේ. හරිනේ? හරි නේද ගැටලුවක් නැහැ නේද right ඒක හැමෝම join වෙන්න මගාරින් ඉන්න එපා අපි කැපිකිරීමක් කරන්න දැන් හිතන්න ඉතින් කොහොමද කොටත් වෙනකොට විභාගෙ තියාවේ දැන් අර මං කිව්වේ ඒකනේ දැන් ආයි කොවිඩ් එන්න පටන් ගන්න අයි ඔය අපේ ඔය ජාතිය ප්‍රශ්නයක් තියෙන්නේ ඕගොල්ලොත් එහෙම නේද මාස්ක් එක නෑ ආතප්පාතක් නෑ දැන් ට්‍රිප් යන්න බලන්න කොයි හරි පැනගෙන නාලා කාලා කොහොම හරි ආතල් එකක් අරගෙන පන් එකක් අරගෙන එහෙම ජීවත් වෙන්න බලන්න නෑදෑකවල් වල ගිහින් ඒ යන්නේ නෑදෑකවල් වල යන්නේ අනුරාධපුරේ හපුතලේ යාපනේ මරදම් කඩවල ඒව යන්නේ ඒව ගිහලා රට පුරාම ඇවිදින්න ගන්න මිනිස්සු. ඇයි තව මාසෙකින් දෙකකින් ආය අර තත්ත්වේ එනවා පොකුරු වෙනවා. දැන් මම අදත් පොකුරක් මම දැක්කේ ක්ලස්ටර්ස් එනවා. ඒ කියන්නේ දෙකින් එහෙම ඇවිල්ලා ආය එනවා කියලා. ඒ ආය මාස ගණන් පාර දෙනවා. ස්ථාවර වෙන්න බෑ මිනිස්සුන්ට දැන් සර්වයිවල් වෙන්න බෑ. ආයෙ ඊට පස්සේ ඕගොල්ලොට වෙන්නේ විභාග කල්යන. මිනිස්සුන්ගේ ක්‍රියාකාරකම් නිසා තමයි වෙලා. දැන් තව ටික දවසක් මේක හොඳට යනවා නම් දැන් ඒගොල්ලෝට විභාග තියන්න වෙනවා. තියලා මොනවා හරි ඉතින් ළමයි ඔය ගොඩක් ළමයි ඉන්න ගොඩක් කාලේ ඉඳලා විභාග නැහැ. තාම ළමයි රෙජිස්ටර් කරගෙන නැහැ. ඒ වගේ ප්‍රශ්න තියෙනවනේ බාහිර පාරි කරන්න බලාපොරොත්තු වෙන ළමයි ඉන්නවා කැම්පස් එකේ ළමයි මුකුත්ම කරලා නැහැ. කැම්පස් එකේ ළමයි ගිහිල්ලා නැහැ. දැන් මම හිතන්නේ පළවෙනිද කැම්පස් පටන් ගන්නවා.
පළවෙනි කැම්පස් පටන් ගන්නවා කියන්නේ බාහිර උපාධි ළමයින්ටත් හොඳයි. වැඩ පටන් ගන්න ඕනේ ඒ වගේ. එතකොට ඒවා ඔක්කොම විවෘත වෙනවා. එනවා. කට්ටිය එනවා වැඩපත්. ඉතින් ටික දවසක් යනකොට මේක අයිඩියා එක එනවා. අපිට කරන තත්ත්වයටපත් වෙමින් එනකොට ආයෙ අර තත්ත්වය උදා වෙනවා. ඒක තමයි වෙන්නේ. right. එතනට આવත් මොකද වෙන්නේ? මේ මොකද්ද? මේ ෂෝට් ෆෝම් එකේ තියෙන මේ already නේ perfect නෙමෙයි. දැන් ඔය already වගේ තියෙන present perfect එකක් තියෙන I have already met their parents. මම මේ වෙනකොටත් එයාගේ parents ලා meet වෙලා ඉන්නේ. හම් වෙලා තියෙනවා. හරි ලේසි. have තියෙනකොට අපි මොකද කරන්නේ? කියන්නේ present perfect නම් කෙරීම past perfect එකට යන්නේ. have තියෙනකොට මතකද මම කිව්වා මොකද ගන්නෙ? that එක. sorry had එක. that දානවා. මේ බලන්න. එහෙනම් have තියෙනවනේ අනිවාර්යෙන් එන්නේ had එක. හරිනේ. එහෙනම් ගන්න අපි මොකද්ද? had එක. කොහොමද එහෙනම් එන්නේ? She said that she had already වෙනස් කරන්න බෑ. She had already met එක වෙනස් කරන්න බෑ. මොකද meet එකේ past participle එක met. past tense එකයි past participle එක දෙකම. She said that she had already met. මෙතන පොඩි ප්‍රශ්නකුත් තියෙනවා. දැන් මෙතන කියන their parents කියලා. මට කියන්නේ ඒක සියුම්ම වෙනස් කරන්න වෙනස් වෙනවද වෙනස් කරනව නම් කොහොමද කරන්නේ? කියන්න බලන්න. කොහොමද වෙන්නේ? දැන් මේ වාක්‍ය කියන්නේ කවුද? මේ වාක්‍ය කියන්නේ කවුද? මේ වාක්‍ය කියන්නේ කවුද? හරි. දැන් මම මයික් ටික ඔන් කරන්න. දැන් මේ පන්ති යන මම වැඩි අවස්ථාව ළමයින්ට අර මෙහෙමයි. ගොඩක් වෙලාවට මයිට් කරන්න පුළුවන් නේද සර්? ඔව් මයිට් කරන්න. ඒ කියන්නේ මයිට් කියන්නේ මෙතනද? ඒ මයිට් එනවා මේ ආවොත් මයිට් එනවා. ඔය වගේ දේවල් එනවා මයිට් ආවොත් මයිට් ඒක ගැන ගන්න. මම මෙතන මයික් ටික දැන් ඔන් කරන්න පුළුවන් තත්ත්වයට හදනවා. හැබැයි අනවශ්‍ය සවුන්ඩ්ස් එහෙම දාන්න එපා. මට ඕෆ් කරලා දානවා. right okay දැන් පුළුවන්. දැන් කියන්න බලන්න මට. මොකද්ද? ඒ කියන්නේ මෙතන there කියලා මේක වෙනස් වෙනවද? මොකද්ද වෙන්නේ? not change කියලාත් ඒවල තියෙනවා. උත්තර දෙන්න මට. පසිදු කියන්නේ පසිදු දෙදිශාන් මොකද්ද වෙන්නේ මෙතන? පසින්ද වල පාඩම තේරුණාද කොහොමද? අවුලක් නැද්ද? මයික් ඔන් කරන්න බැරිද? පුළුවන් නේද? දැන් පුළුවන් නේද? right. ආපස්සට. ගිහාන් මට කියන්නේ ගිහාන් කොහොමද පාඩම තේරුණාද? ඔව් තේරුණා සර්. right. මෙතන මොකද්ද වෙන්නේ මේ දෙයාගේ කොහොමද චේන්ජ් වෙන්නේ කියන්නේ? දැන් ඒක චේන්ජ් කරනවද නැද්ද? නිකම්ම ලියනවද? චේන්ජ් කරන්නේ නැහනේ. නැත්ද? right. අපි බලමු විශ්ව ජයනාත් කියන බලන්න විශ්ව ජයනාත් මහත්මයා කොහොමද වැඩ කරනවද? මොකද්ද වෙන්නේ කියලා මට කියන්න.
කියලා තමයි සර් ඉන්නේ. මොකක්ද දෙයක් කියලා. ඇහුන්නේ අගට දෙයක් කියන එක සර් එනවා අගට. දෙයා කියන එක දෙයක් කියන එක චේන්ජ් වෙන්නේ නැහැ සර්. දෙයක් කියන එක චේන්ජ් වෙන්නේ නැහැ සර්. චේන්ජ් වෙන්නේ නැද්ද හරි බලමු අපි මේ නිලූෂගෙන් ආමු නිලූෂ කියන්නේ හොඳට වැඩ කරන ළමෙක් නිලූෂ පෙරේරා මොකද්ද වගේ අයිඩියා එක change වෙන්නේ නැහැ චේන්ජ් වෙන්නේ නැහැ රයිට් අම බලමු සෙව් මිනි කියන්නකෝ මට වගේ අයිඩියා එක change වෙන්නේ නැහැ sir චේන්ජ් වෙන්නේ නැහැ රැල්ලට දෙන්න යහමු උත්පලා අමරසිංහ උත්පලා කියන්නකෝ මට ඔයාගේ අයිඩියා එක මොකක්ද මේක චේන්ජ් කරනවද නැද්ද I am the late comer to the class. Dakshina Silva. Right, okay. මොකක්ද අයිඩියා කියන්නේ කාගෙද කැමරාව පුන් වෙලාම තියෙනවද මේ මයික් එක නැහැ නේ හරි ඔව් මෙහෙමයි she said that she was sorry ඒක නෙවෙයි අපි කියන්නේ මොකද්ද I have already met their parents මම නිතරම මම මේ වෙනකොටත් හම්බු වෙලා තියෙනවා මම මේ වෙනකොටත් මීට් වෙලා තියෙනවා ප්‍රසන්ට් පර්ෆෙක්ට් එකෙන් ගන්න මීට් වෙලා තියෙනවා ඒගොල්ලොන්ගේ දෙමව්පියන් මෙතන කී දෙනෙක් ඉන්නවද කියන්න මට අතරට ගිහිල්ලා බලුවා කී දෙනෙක් ඉන්නවද සුජාන කියන 3 දෙනා කියලා. හරිද? කවුද 3 දෙනා? ඒ කියන්නේ she එක්කෙනෙක්. ඇය කියනවා I have already met their parents කියලා. පිටතින් එක්කෙනෙක් ඉන්නවා අපි. දැන් their parents කියන්නේ ඒගොල්ලොන්ගේ දෙමව්පියෝ. මෙතන I have already met my parents නෙවෙයිනේ. my parents ආවනම් කෙලින්ම අපිට පුළුවන් දාන්න her parents කියලා. අර එතන අන්න එතන පොඩි සියුම්ම පොඩි ගැටලුවක් තියෙනවා. ඔව් they කියන්නේ කී දෙනෙක්ද කියලා. ඔව් they කියන්නේ කී දෙනෙක්ද කියලා කියන්න බෑ තමයි. අනිත් එක they කියන්නේ කවුද කියලා මෙතන නිශ්චිතව නෑනේ. අන්න ඒකනේ මෙතන තියෙන ගැටලුව. they කියන්නේ කී දෙනෙක් නෙවෙයි. they කියන්නේ කාගේ කවුද කියලා හඳුනගන්න බෑ. දැන් I have already met their parents නේ. ඉතින් their parents කියන්නේ කවුද කියලා අපි දන්නේ නැහැනේ. ඒ නිසා අපිට දාන්න වෙනවා ඒකේ විදියට. දැන් මෙහෙම කිව්වොත් I have already met my parents කිව්වොත් එහෙම. එහෙනම් අපි කියනවා she said that she had already met her parents කියලා. අන්න එතරම් මෙතන තියෙන ගැටලුව. දැන් ගොඩක් අය මේක දැන් සිවුම තේරුම් ගන්න තියෙන්නේ. I have already බැලුවේ පොඩ්ඩක් අමාරු විදාන ඉතින් හරියන්නේ නැහැ. I have already met their parents. මේක වෙනස් කරන්න බැරි හේතු තියෙනවා. නැත්නම් normal මේක බැලුවල්මට අපිට පේනවා වෙනස් කරන්න පුළුවන් වගේ. ඒ වුණාට නැහැනේ දෙයා කියලා එක්කෙනෙක් මේ කාගේ කවුද කියලා නැහැනේ.
එතකොට she කියන්නේ එක්කෙනෙක් මෙතන. She had already met their parents. Their parents ඒගොල්ලෝගේ. එතකොට ඒගොල්ලෝ කියලා කොටසක් ඉන්නවා. අපි දන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඊට පස්සේ අපි එළියෙන් ඉඳගෙන එකක් බලනවා අපි මම නිතරම ඔයා ඉන්නවා. ඔයා තමයි දැන් මේක කියන්නේ. එහෙනම් she said that she had already met their parents. හරි. මොකද මොඩල් කියන්නේ මොකද මොඩල් සීන් එක මොකද? මොඩල් ලොක්ස් වල මෙතන තියෙනවද නෑනේ. නෑ. මෙතන මොඩල් ලොක්ස් එකේ නැහැ. මේක වෙන්න අර මෙතන ඇවිල්ලා ප්‍රසන්ට් පර්ෆෙක්ට් එකකින් තිබුණේ පාස්ට් පර්ෆෙක්ට් එකකින් ලිව්වා. හරි නේද? ඒ වගේ පොඩ්ඩක් අපි බලමු මේ වගේ ඒවා ඉස්සරහට එනවා. හරි මේ ටික ඔයා ලියන්න මම එකක් කරන්න මම වෙන එකක් දෙන්නම්කෝ ඔය වගේ නිකන් ඔය වගේ සීන් එකක් දෙන්නම්කෝ මම. හරි. ඔයාගේ ටියුට් එකේ තියෙන එකක් මම ගන්නම්. මොකක්ද? මෙන්න මේක ගමුකෝ. She said to me she said to me I cannot go out. I cannot go out. හරිද? I cannot go out with you. ඔන්න හදන්න බලන්න දැන් එහෙනම් පුළුවන්. She said to me, I cannot go out with you because I am not feeling well. ඔන්න බලන්න දැන් ඔයාලට මේක හුත්තට පුළුවන් වෙන්න ඕන. දැන් try කරන්න බලන්න මේක හදන්න. කොහොමද එන්නේ? She said to me, I cannot go out with you because I am not feeling well. හදන්න බලන්න. මොකද වෙන්නේ? මොකද වෙන්නේ? සස්සරණේ වල තියෙනවා මට. right. හැමෝටම බලන්න පුළුවන් නේ මැසේජ් ටික. ඒක තමයි හරි. She said to me that she couldn't හරි බලමුකෝ. She said to me හොඳේ. ගොඩක් පරිස්සම් වෙන්න ඕන තැනක්. ඇයි දන්නවද? said to me මේ කෙලින්ම කියන්නේ මට ඒකෙන් කියනවා කෙලින්ම මම ඉන්නවා ඉස්සරහා. ඔන්න පරිස්සම් වෙන්න ඕන තැන. She said to me හොඳේ මට කියන්නේ කෙලින්ම මම ඉස්සරහා ඉන්නවා. මම ඉස්සරහා ඉන්නවා නම් මට කියන ඒවැදි මොකක්ද වෙන්න ඕන කියලා ඔයා ඩිසයිඩ් කරන්න ඕන. එයා අපි හිතන්නේ මෙහෙම ඔයා ඉස්සරහා මම ඉන්නවා. මම ඉස්සරහා ඔයා ඉන්නවා. එහෙනම් මම ඔයාට කියන්නේ ඔයා කියලානේ. ඔයාට මම ගහනවා. ඔයාට සුදු දැසනවා. ඔයාට මම බත් දෙනවා. ඔයාට මම කුටි දෙනවා. ඔබට මම බනිනවා. මේ වගේ මගේ ඉස්සරහා ඉන්න අයනේ. හොඳයි. සුමුදුත් දෙවල තියෙනවා. කොහොමද ගන්නෙ? I cannot go out with you. With you කියන්නේ කවුද? එහෙනම් you කියන්නේ කවුද කියලා ඔයා decide කරන්න. Because I am කියන්නේ කවුද කියලා ඔයා මේවා වෙනස් කරන්න.
එහෙනම් tense එක කොහොමද වෙනස් වෙනවා? I can not go can කියන එක වෙනස් වෙන්න ඕන. I am වෙනස් වෙන්න ඕන. මේ ටික එහෙම ගන්න පුළුවන් මොකද? She said to me. ඒක මුකුත් නැතුව ගන්නවා. She said to me. ඒක අපිට වෙනස් කරන්න බෑ. She said to me. මොකක්ද? She said to me that තාම that දානවා. I කියන එක වෙනස් කරන්න ඕන. I කියන්නේ මම නෙමෙයිනේ. I කියන්නේ අය. She can කියන එක වෙනස් කරන්න ඕන. Could. She could not. She could නැත්නම් she could not go out. ඒව වෙනස් කරන්න බෑ. මොඩල් ඔක්සර් එකකට පස්සේ දින කිසිම දෙයක් වෙනස් කරන්න බෑ. She said to me that she could not go out with මෙතෙන්ට මොකද්ද දාන්නේ? මේ you කියන්නේ කවුද? කියලා අපි හොයාගන්න ඕන. දැන් she said to me නේ. me මම ඉස්සරහා ඉන්නේ. එහෙනම් you කියලා කියන්නේ කාටද? I cannot go out with you කියලා කියන්නේ කාටද? ඒ කියන්නේ යා මට කියනවා මට බෑ එළියට යන්න ඔබ එක්ක. මට බෑ එළියට යන්න ඔයා එක්ක. එහෙනම් with me පොඩි තැනකින් වර්ධින්න පුළුවන්. එහෙනම් with me because මොකද I කියන එක වෙනස් වෙන්න ඕන. මොකද? මොකද? She am not නම් was not feeling well. ලියා ගන්න නැති අය මොන හරි මගේ අතින් printing mistake එකක් වෙන්නේ නැහැ බොහෝ දුරට. එහෙම වුණා කියන්න. හොඳට ඇලර්ට් එකේ ඉඳලා. හරි. දැන් මම මේව ඇත්තටම ගන්න පුරුද්දට. පුරුද්දට කියන්නේ උගන්නලා පුරුදුයි මේවා. මේවා එහෙම වෙන්නේ නැහැ. මම පුරුදු වෙන උගන්නන්නෙත් නැහැ අනිත් එක. She says to me that she could not මේවා සිවුන් දේවල් ගත්තනේ මේක වෙනස් කරන්න ඕන අනිවාර්යයෙන්ම. කොහොම වුණත් වෙනස් වෙන්න ඕන. ඒ ඉතින් මේ ඇයනේ කියන්නේ මටනේ කියන්නේ. එහෙනම් out with me වෙන්න ඕන. you කියන එක me වෙන්න ඕන. එතන you කියන්නේ මට. She was not feeling well. හරි නේද? right okay ඒ වගේ එකක් ගන්න දැන් ඔයා බලන්න ඕන නිතරම එතන කී දෙනෙක් ඉන්නවද මට කියනම නම් ප්‍රවේශම් වෙන්න ඕන. ඒ කියන්නේ set to me නා. ඒතකොට වෙනස් වෙනවා. අපි ඕක ගමු එහෙම නෙවෙයි. තව පොඩක් වෙනස් විදියට ගමුකෝ. හරි මේකත් හදන්න බලන්න ඒ වගේ එහෙනම්. මොකද්ද? He said to me अब මෙතන ගම say to him උහුට කිව්වා පොඩ්ඩක් අපි වෙනස් කරමු ඒක to him I saw your friend හදන්න I saw your friend the cinema yesterday කොහොමද එන්නේ right because හරි නේද because she was not feeling well මොකද වෙන්නේ මෙතන
She said to him, I saw your friend at the cinema yesterday. එතෙන්දි හොඳට මතක තියාගන්න මේ yesterday කියන part එක වෙනස් කරන්න වෙනවා පුතෝ. දැන් මෙතෙන් ඒකට මම මේ ටියුට් එක දීලා තියෙන මේ ටියුට් එක සම්පූර්ණයෙන්ම ගන්න. වට වෙනස් කරන්න ඕන part එක ඔක්කොම මම දීලා තියෙන්නේ. right මේ තියෙන්නේ ගොඩක් අරගෙන නැතුව ඇති. මේ ටියුට් එක ඕන මේක ඕන මෙන්න මේක. මේ බලන්න yesterday නම් the day before එන්න ඕන. change වීමක් වෙන්නම ඕන එතන. හරි the day before හරිනේ. he said to him නේ. එහෙනම් ඔහු කිව්වේ ඔහුට. එහෙනම් ඔහුල දෙන්නෙක් මෙතන ඉන්න පැහැදිලි. පිටතින් මම ඉන්නවා. ඔහු කිව්වා තවත් කෙනෙකුට. මේ ඔහුල දෙන්නෙක් මෙතන. I saw your friend කියන your friend කියන්නේ මෙන්න මෙයාගේ යාළුවා මේ him. ඒක හොඳට තේරුම් ගන්න. මේ your එහෙනම් වෙනස් වෙන්න ඕනේ. friend at the cinema yesterday වෙනස් වෙන්නත් ඕන. එහෙනම් කොහොමද එන්නේ? he said to him ඒක වෙනස් කරන්න බෑනේ. that I කියන එක මොකද වෙන්නේ? he so කියන එක මොකද වෙන්නේ? අනිවාර්යයෙන් had seen වෙන්නම ඕන. so නම් past perfect එක. past tense එකේ past perfect එක වෙන්න බෑ. that he had seen your friend එක මොකද වෙන්න ඕන? his friend. ඔහුගේ his friend at the cinema මොකද්ද වෙන්න ඕන? the day before වෙන්න ඕන. හරිනේ? හරි. right. හරි නේද? right ඉතුරු ටික අපි බලමු. අපි තව කතා කරමු. අවිදු ප්‍රමාණ. so තව එකක් කියලා තියෙනවා. හරි. එහෙනම් තව එකක් කරමු. එහෙනම් ඉල්ලීමක් කරානේ අර one more කියලා එකක් ඉල්ලුවා තියෙනවා. ඒ කියන්නේ අර පිට්ටකට එකක් එහෙමනේ. හරි එහෙනම් මෙන්න මේක කියන්න බලන්න එහෙනම්. නිකන් හරි ආසාවෙන් චැලෙන්ජ් එකකට වගේ නේ අහන්නේ. හරි එහෙනම් මේක කියන්න බලන්න. he said to him. හරිද? said to him. I called you up but you didn't answer an hour ago. මේක කියන්නේ එහෙනම් බලන්න. ඔන්න මම chance එක දෙන්න. She said to him, I called you up but you didn't answer an hour ago. මොකද වෙන්නේ? කියන්න. She said to him නේ. ඒක අතනත් ඔහුට කිව්වා. I call කියන්නේ past tense එක. past tense නම් past perfect වෙන්නම ඕන. you I can call off කියන එක තමයි call you off කියන්නේ
right I call you up මම ඔයාලට call කරා but you didn't answer didn't આવොත් මොකද වෙන්නේ did not කියන්නේ past tense එක ඒකේ change වෙන්න බෑ අද වෙලාව ගියා දැනුන්නේ 10ත් වෙලා එකපාරට ඉක්මනටම ගිහිල්ලා ටයිම් ඔව් ගොඩක් ඇවිල්ලා තියෙනවා මට දැන් මෙහෙම එහෙනම් ගත්තොත් මොකද වෙන්නේ she said to him මේක වෙනස් කරන්න බෑ him that I වෙනස් වෙන්න ඕන කෙලින්ම she had මෙතන past tense එක දානවා මොකද්ද she had called you එතකොට she had called him up ඇයි මෙතන you කියන්නේ මේ said to him නේ ඔහුට call කරානේ දැන් මෙතන කියන්නේ she said to him කිව්වා ඔහුට අපි මේ බලන් ඉන්නවා මේ දෙන්නෙක් ඉන්නවා අය කියනවා ඔහුට මොකද කියන්නේ I called you මම ඔයාලට call කරා අපි කියනවා මෙහෙම අපි කියනවා she said to him that he had called him අරුට call කරා කියලා ඒ අරකි කිව්වා අරට call කරා කියලා කොහොමනේ අපි කියන්නේ නේ him up but එයා කියන but ඔයා answer කරේ නෑනේ අපි අහන් ඉන්නවා අර ගෑල්ලා මේ කියනවා නේද answer කරේ නෑ අපි කියන්නේ මොකද්ද but he did not ne past tense ena had not answer and our වෙනස් කරන්න එපා තප්පර කරලා එහෙම වෙනස් කරන්න and our මෙතන තියෙන්නේ මොකද්ද and our ego આવොත් මොකද වෙන්නේ මෙතන chart එකේ තියෙන වෙනස් වෙන විදිය මොකද්ද වෙන්නේ ego આવොත් before and our before PDF එක දෙනවා කො බලන්න අද පාඩම හොඳට තේරුණා අදහස් දාන්න ඔයගොල්ලෝගේ මේක වැදගත් morning class එකට join වෙන්න ඒකේ වුණා paper class කරනවා මම right ගොඩක් දේවල් ඉගෙන ගත්තා හරි නේද අර සාමාන්‍ය ස්වභාවය ඉගෙන ගත්තා ඒව තව කතා කරලා අපි ඒක sharp කරගමු මේකේ දැන් WH question එකක් තියෙනවා yes no එකේ තියෙනවා imperatives තියෙනවා මෙතනින් එහාට ඉගෙන ගන්න පුළුවන් හරිනේ right okay hari thank you very much එහෙනම් good night have good night everybody group එකට comment එකක් දාන්න right එහෙනම් bye